සාදු සාදු. සදහැති පින්නතුනි, අද දවසේ පිනති ඔබ හැමදෙනාම මේ මොහොතේ උත්සාහ කරන්නේ බුදුරජාණන් වහන්සේ නමක් අපි වෙනුවෙන්, එහෙමත් නැත්නම් දෙව් මිනිසුන් වෙනුවෙන් මහා කරුණාවෙන් මහා ප්‍රඥාවෙන් යුක්තව දේශනා කරන්නට යෙදුණු ආශ්චර්යවත් වූ ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කළ ධර්මය ධාරණය කරගත් ධර්මය මානසිකාරයෙන්, ඒ මානසිකාරය ජීවිත පැවැත්මට එකතු කරගෙන අවබෝධය උදෙසා උත්සාහවන්ත වන්නට. එතකොට මේ කියපු කාරණාව අපිට අපේ ජීවිත කාලය තුල සිදු කරන්නත් පුළුවන්. මේ මොහොත තුල සිද්ධ කරන්නත් පුළුවන්. ඒ නිසා ධර්ම ශ්‍රවණය කරන්නේ ධර්ම ශ්‍රවණය කරන මොහොතේම අවබෝධයටපත් වීමේ උත්සාහයක් ඇතිව. එයින් අදහස් කරන්නේ ඔබ තුල මේ මොහොතේ ශ්‍රවණය කරන මේ ධර්මය භාවනා වෙන්න ඕන කියන කාරණාව. එතකොට ඒ ආකාරයෙන් ධර්ම ශ්‍රවණය කරනවා. ශ්‍රවණය කරන ධර්මය ඒ මොහොතේ අවබෝධ වුණාද නැද්ද කියන එක ගැටලුවක් කරගන්න අවශ්‍ය නැහැ. ඒ ශ්‍රවණය කරන ධර්මයේ ඒ මොහොතේ අවබෝධය වුණොත් ඒ වටිනවා. එහෙම නොවුනොත් එතනින් එහාටත් අහපු ධර්මයට අනුව විමසනවා අවබෝධයට පත්වන තුරාවට. ඒ නිසා එහෙම ඇති කරගත්ත හොඳ සිහියකින් යුක්තව, මනා නුවණකින් යුක්තව, යොමාගත් සිත් ඇතිව, සවන්පත් ඇතිව ධර්ම ශ්‍රවණය කරමු. බුදුරජාණන් වහන්සේගේ ධර්මය උන්වහන්සේ විවිධ මට්ටම් වලින්, විවිධ තල වලින්, විවිධ ඇත්තන්ට විවිධ විදිහට දේශනා කළා. ඒ වගේම මා මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ විදිහට මේ ධර්මයේ පිළිබඳව සඳහන් කළත්, කතා කළත්, අපි මේ හැබෑවටම කතා කරන්නේ සබාධම පිළිබඳව. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ සබාධම පිළිබඳව. ඒ සබාධම තුළ මතු කර ගැනීම තමයි උන්වහන්සේ ධර්මයේ විදිහට විග්‍රහ කරන්නේ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයක් සර්ව සාධාරණ වෙන්නේ. මොකද මේ ලෝකේ සර්ව සාධාරණ යම් ස්වභාවයක් පවතිනවා නම් ඒ එකම එක දේ සබාධම විතරයි. සබාධම කල් අරගෙන හිමිහිට සියල්ල සැමට සාධාරණ ලෙස සමබර කරනවා. ඒ සමබර කිරීමේ ක්‍රියාවලිය තුළ එක එක්කෙනාගේ දැක්මට අනුව, එක එක්කෙනාගේ දෘෂ්ටියට අනුව, එක එක්කෙනාගේ තණ්හා මාන ආදියට අනුව එක එක්කෙනාට සමහර දේවල් අහිමි වීම, ලැබීම, ඡය වීම, ඉපදවීම ආදී විදිහට විවිධ දේ දැනෙන්නට පුළුවන්. ඒ අය ඉන්න තැනට අනුව ඒවා එහෙම දැනුණට සබාධම ඉන්නේ සාධාරණ තැන. ඒක කවදාවත් බලයට, අල්ලසට, එහෙමත් නැත්නම්
බලපෑමට ලක් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. එවැනි ස්වභාවයන්ගෙන් පාලනය කරන්න හදන සෑම මොහොතකම ඒ තව තවත් වේගයෙන් නිවැරදි වීගෙන යනවා. ඒ වේගයෙන් නිවැරදි වීගෙන යාමේ ප්‍රතිඵල තමයි සමහරලාට වේගයෙන් ඔබ අද අත්දකින්නේ. මොකද ඔබ සබාදහම පාලනය කරන්න, සකසන්න, නඩත්තු කරන්න හදන හැම වෙලාවකම ඔබ සබාදහම පාලනය කරන්න හදන එක් වේගය කොච්චරද එවැනිම වේගයකින් හෝ ඊට වඩා වේගයකින් සබාදහම ඔබව පාලනය කරනවා. එනිසා එවැනි සබාදහමක් පිළිබඳව හරියටම ඒ සබාදහමේ රිද්මය හරියටම අවබෝධ කර ගැනීමටමයි ධර්මය අවබෝධ කළා කියලා කියන්නේ. එනිසා ධර්මය අවබෝධ වෙන තැනක අන්තිමට ඉතුරු වෙන්නේ සබාදහම. සබාදහමට අවනත අනුගත වෙච්ච ස්වභාවයක් විතරයි. වෙන යමක් ඉතුරු වෙන්නේ නැහැ. ඒ නිසා හැබෑවටම බුදුරජාණන් වහන්සේ නමක් දේශනා කරන ධර්මය ඒ නිසයි මා නිතර සිහිපත් කරන්නේ මේක මේ මිනිස්යන්ට දෙවියන්ටනේ. ඒ නිසා කුමන ආගමකද කුමන ජාතියකද කුමන පක්ෂයකද ගෝත්‍රයකද කියන එක මේකට අදාළ වෙන්නේ නැහැ. ඒ හැමදෙනාටම සබාදහම තේරුණාම ඒ සබාදහම තුල මිනිස්යාට සබාදහමට එදිරි නොවි සිටින්න මට්ටමට හිත හැදෙනකොට ඒ අයට ඉබේම සතුටින් සිටීමේ ස්වභාවයකට ඒ අයපත් වෙනවා. සතුටකටපත් වෙනවා. සහනයකටපත් වෙනවා. සැනසීමකටපත් වෙනවා. ඒක සබාදහම දැක්ම තුළ ලැබෙන පාරිතෝෂිකයක්. අතිරේක ලාභයක්. එනිසා හැබෑවටම ධර්මය අවබෝධ කරනවා කියලා කියන්නේ සබාදහම අවබෝධ කරනවා, තේරුම් ගන්නවා, දැනගන්නවා කියන එක. දැන් අපි චතුරාර්ය සත්‍යයේදී දුක පිළිබඳවත් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පිරිසිඳ දැක ගන්න. එතකොට මේ සබාදහම තුල තියෙන යථාර්ථය පිරිසිඳ දකින්න තමයි බුද්ධ ශාසනයේ තුල තියෙන සියලු ඉගැන්වීම් තුල ඉලක්කය වෙලා තියෙන්නේ. ඒ පිරිසිඳ දැක්ම තුල තමයි ඒ ශාසනය තුල යමක් වෙන්න ඕන නම් වීම සිද්ධ වෙන්නේ. හරි අපූර්ව දෙයක්. හරිම අපූර්ව දෙයක්. ඒ වගේම ඔබ හිතන තරම් මහා ගැඹුරක් මහා අසීරුවක් නැති දෙයක්. හැබැයි ඒක බොහොම සියුම් හරි ප්‍රඥාවෙන් හරි තනින් ලැබුණාම හරි විදිහට විමසුවාම හරි ප්‍රඥාවන්තයෙකුට ලැබුණාම එයා ඒක බොහොම පහසුවෙන් ගන්නවා. එනිසා ඒ සබාදහමේ රිද්මය තේරුම් ගැනීම එක එක මට්ටම් වලින් තමයි එක් ස්වභාවයන්ට ඒක දැනෙන්නේ තේරෙන්නේ. දැන් ඒක බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ වචන තුන සිහිපත් කළොත් සංඥා විඥාන පඤ්ඤා සංඥා විඤ්ඤා පඤ්ඤා කියමුකෝ අපි. සංඥාවක් විදිහට මේ සත්‍ය අවබෝධයටපත් වෙන ස්වභාවයන් තියෙනවා. විඥානයක් විදිහට අවබෝධයටපත් වෙන ස්වභාවයන් තියෙනවා. ප්‍රඥාවක් විදිහට අවබෝධයටපත් වෙන ස්වභාවයන් තියෙනවා. ඒතර බුද්ධ ශාසනය සබාදහම් පිළිබඳව අවබෝධයටපත් වෙන ස්වභාවය ප්‍රඥාවෙන් අවබෝධයටපත් වෙන ස්වභාවයක්. මොකද මේ සංඥා විඥාන කියන තැන ඊට පහළින් තියෙන්නේ ඒ කෙනා ඉන්න තැනට සාපේක්ෂ සත්‍යයක්. එයා ඉන්න තැනට එයාට ඒක සාපේක්ෂව එයාට ඒක සත්‍යයක්. ඔක මම ඔබට සරලව තේරෙන විදිහට සිහිපත් කළොත් අපි මේ ලෝකේ වටිනාම දෙයක් පිළිබඳව සිහිපත් කළොත්
මුතු වගේ දෙයක්. එතකොට මුතු කියලා කියන්නේ බොහොම වටින දෙයක්. දියමන්ති ගමුකෝ අපි. දියමන්ති කියන්නේ බොහොම වටින දෙයක්. එතකොට දියමන්ති ගැන කිසිම අදහසක් නැති පුංචි දරුවෙකුට දියමන්ති ටිකක් අතට දුන්නොත් එයාට ඒක ගැන සංඥාවක් විතරක් ටිකක් දිලිසෙනවා. පුංචි මේක උඩ දාන්නත් පුළුවන්. අහල පහල ඉන්න අයට මේකෙන් ගහන්නත් පුළුවන් වගේ අදහසක් විතරයි ඒ දරුවට තියෙන්නේ. ඒතකොට දියමන්ති පිළිබඳව ඒ දරුවට තියෙන සංඥාව තමයි ඒ සංඥාව කියලා කියන්නේ ඒ එවැනි මට්ටමින් තමයි එයා ඒ පිළිබඳව ගන්නෙ. එතකොට ඊට වඩා වැඩිහිටි කෙනෙකුට දියමන්ති ගැන අහලා තියෙනවා. දියමන්ති රූපවලින් හරි දැකලත් තියෙනවා. ඒ වගේ මට්ටමක ඉන්නකොට ඒ වගේ කෙනෙකුට දියමන්ති ටිකක් හම්බුනහම එයා ඒක වටින දෙයක් කියලා දන්නවා. සමහරට දියමන්ති වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. දියමන්තියක් වගේ කියලා අදහසක් තියෙනවා. එයා ඒ නිසා ඒක අරගෙන පරිස්සමට තියාගන්නවා. මේක කීයක් වටිනවද දන්නේ නැහැ. කොයිතරම් නිවැරදිම දියමන්තියක්ද දන්නේ නැහැ. දියමන්තිද නැද්ද දන්නෙත් නැහැ. නමුත් දියමන්ති වැනි අදහසක් තියෙන එකක් නිසා එයා ඒකට යම් අදහසක් ගන්නවා. ඒ වගේම එතනින් එහාට ප්‍රඥාවෙන් මේක දකිනවා කියලා කියන්නේ දියමන්ති පිළිබඳව විශේෂඥයන් ඉන්නවා. දියමන්තියක් හැදෙන්නේ කොහොමද? දියමන්තියක් හැදෙන්න උපකාර වන ධර්ම මොනවද? ඒ දේවල් යම් යම් වූ පාෂාණ කොටස්වල රසායනික සංයුතියන්ගේ වෙනස් වීම තුළින් මේ දියමන්තියක් ක්‍රමානුකූලව නිර්මාණය වෙනවා. ඒ නිර්මාණය වන දියමන්තියක් කොච්චර අවශ්‍ය තියනවද? ඒ දියමන්තියක් පරිස්සමට ගන්නෙ කොහොමද? ගත්ත දියමන්තිය උපදාන්නේ කොහොමද? ඒකට මොනතරම් ලෝකයේ තුල වටිනාකමක් තියනවද? මොන විදිහටද මේ දියමන්තිය වටිනාකම එහෙම නැත්නම් දියමන්තියේ ස්වභාවය පිරිහිලා යනවා නම් පිරිහෙන්නේ මේ සියලු කාරණා දැනගන්න ස්වභාවය දියමන්ති සම්බන්ධයෙන් ප්‍රඥා කියලා ගන්නවා. එතකොට හැබෑවටම මේ සබාධම පිළිබඳව දැනගන්න කාරණාවෙදිත් එක එක්කෙනාගේ සංඥාවට විඥාණයට ප්‍රඥාවට අනුව මේ ධර්මය දැනගන්න දැකගන්න අවබෝධ කරගන්න ස්වභාවය සාපේක්ෂයි. ඒක නිසානේ පින්නතුනේ බුද්ධ ශාසනයේ බුදුරජාණන් වහන්සේ අභිමුව පැවිදි වෙච්ච සමහර පින්නතුනුත් සමහර ඇත්තෝ පැවිදි වෙලා ලෞකිකවම කිසිම අඩුම ගානේ ලෞකික ධානයක්වත් උපදව ගන්න නැතුව මේ පරිලව ගියා. අපවත් වුණා. සමහර ඇත්තෝ ලෞකික ධානයක් දෙකක් උපදවාගෙන අභිඥාවක් දෙකක් උපදවාගෙන මේ පරිලව ගියා. සමහර ඇත්තෝ සෝතාපන්න වෙලා සමහර ඇත්තෝ සකදාගාමි වෙලා සමහර ඇත්තෝ අනාගාමි වෙලා ඒ වගේම තවත් පින්වත් උතුමන් අරහත් වෙලා පිරිනිවන් පෑවා. එතකොට මේක තමයි ස්වභාවය. ඒ කෙනාගේ ස්වභාවයට සාපේක්ෂව මේ පඤ්ඤා සංවත්තනික ප්‍රතිපදාව තුලින් ලබන ඵලය වෙනස් වෙන ස්වභාවය. එතකොට මේක ප්‍රඥාවෙන් දකින ධමයක්, ප්‍රඥාවන්තයා වෙනුවෙන් පවතින ධමයක්, ප්‍රඥා සංවත්තනික ප්‍රතිපදාවක් තුලින් ප්‍රඥාවෙන් දකින ධමයක්. ප්‍රඥාවන්තයා වෙනුවෙන් තියෙන ධමයක් සබා ධම. ප්‍රඥාවන්තයා වෙනුවෙන් තියෙන ධම ප්‍රඥාවෙන් දකින ධමයක්. ප්‍රඥාවෙන් දකින ධම පඤ්ඤා සංවත්තනික ප්‍රතිපදාවක් තුලින් දකින්න අවබෝධ කරන ධමයක්. එනිසා හරි අපූර්වයි. මුල් තැන ප්‍රඥාවන්තයන්ටමයි. ප්‍රඥාවෙන් දකින්න තැන තමයි. එනිසා තමයි සත්පුරුෂ ඇසුරක් හරි වටින්නේ. ක්ෂණ සම්පත්තියක් හරියට වටින්නේ. ඒ වගේම එවැනි සත්පුරුෂ ඇසුරකින් ලබන මාර්ගෝපදේශනාවක් එහෙම නැත්නම් සද්ධර්ම දේශනාවක් තුළින් ඒ ඇසුර ලබන ශ්‍රාවකයා ප්‍රඥාවන්තයෙක් නම් අවංක කෙනෙක් නම් බොහොම පුණ්‍යවන්ත කෙනෙක් නම්
ඒක නා වහවහ මේ ධර්මය අවබෝධ කරනවා. ඒකට මහා කල් ගත කරන්නට අවශ්‍ය කරන්නේ නැහැ. ඒ නිසා එවැනි උතුමන් බිහි කරන ඒ උත්තම තත්වයට පත් වෙන ස්වභාවයට පත් වෙන්නේ වෙන කිසිවක් පිළිබඳව අවබෝධයටපත් වෙලා නෙමෙයි. මේ සබාධමේ රිද්මය ඒ විදිහට අවබෝධයටපත් වෙලා. සබාධමේ රිද්මය පවතින විදිහට දැනගන්න එක. එතකොට දැන් ඔබට මම සිහිපත් කළානේ දැන් මේ එකම කාරණාව දියමන්තියම පොඩි දරුවෙක් ගන්න විදිහ වෙනස්. ඒ පිළිබඳව විශේෂඥ නො වූ සාමාන්‍ය ගොවි මහත්තයෙක් වගේ කෙනෙක් ඒක ගන්න විදිහ වෙනස්. ඒ වගේම දියමන්ති පිළිබඳව විශේෂඥයෙක් මේක ගන්න විදිහ වෙනස්. මෙහෙම එකම මනුෂ්‍ය කියන ස්වභාවය තුල එකම දෙය පිළිබඳව ඒ අයගේ තියෙන දැක්ම ඒ අයගේ තියෙන දැනීමේ ප්‍රමාණාත්මක භාවය සහ අවබෝධයේ විචල්‍යත්වයක් තියෙනවා. අන්න ඒ වගේ දියමන්ති බුදුවරු මේ ලෝකේ පහළ වුණත් නැතත් මේ ලෝකේ තියෙනවා. මම මේ දියමන්ති කිව්වේ ධර්මයේ. බුදුවරු මේ ලෝකේ පහළ වුණත් නැතත් දියමන්ති මේ ලෝකේ තියෙනවා. බෝධිසත්වරු බුද්ධත්වයට පත් වෙලා දියමන්ති හොයාගෙන දියමන්ති එළියට ඇදලා දෙනවා. ඒ ඇදලා දුන්නාම සමහර අය ඒ දියමන්තියේ තියෙන සමහර කොටස් ටිකක් අරගෙන පොඩි ආගමක් හදාගෙන පොඩි වන්දනාවක් කරගෙන පොඩි පූජාවක් කරගෙන පොඩි සෙත් සාන්ති ටිකක් කරගෙන අභිචාර ටිකක් කරගෙන පොඩි පිනක් දහමක් කරගෙන අපායකින් පරිස්සම් වෙලා අපායකින් මිදලා පොඩි දිව්‍ය ලෝකයකට යන්න වගේ දේවල් ටිකක් කරගෙන පරිස්සමට ඉන්නවා. එතකොට ඒක නරක නැහැ. ඒක හොඳයි. එතකොට මේ දියමන්ති පිළිබඳවම කතාවෙම අර දියමන්ති වලින් සෙල්ලම් කරන දියමන්ති වලින් ළඟ ඉන්න අයට ගහන දියමන්ති කන්නත් පුළුවන්ද කියලා අරගෙන ගිලලත් බලන වගේ චූටි අතදරුවෝ වගේ බුද්ධ ශාසනය පිළිබඳව හැසිරෙන ඇත්තෝ. තවත් ඇත්තන් ඉන්නවා ඒ බුද්ධ ශාසන ඒ දියමන්තිම පාවිච්චි කරලා ටිකක් ඒක පරිස්සමට අරන් තියා ගන්නවා. හොයලා බලනවා යම් වටිනාකමක් තියනවාද කියලා. දන්නේ නැත්නම් කෙනෙක්ගෙන් දෙන්නෙක්ගෙන් අහගන්නවා. අහගෙන ටිකක් ඒක කොහොමද අපි මේක පොඩි මේකෙන් අපිට යම් මිලක් කරගන්න පුළුවන්ද නැත්නම් ඒකට අපේ ජීවිතයට යම් වටිනාකමක් එකතු කරගන්න පුළුවන්ද කියලා පොඩි උත්සාහයක් දරන වගේ අය ඉන්නවා. ඒ අය අතනින් ටිකක් උඩට ඇවිල්ලා මේ ධර්ම කතාවේදී එය ටිකක් යම් කිසි මට්ටමකට ශ්‍රද්ධාවකට පැමිණිලා ඒ අය සීලයක පිහිටන්න උත්සාහ කරලා යම් කිසි ආකාරයකට සමතෙන් ඇති කරගන්න යම් සමාහිත බවක් උදව් කරගෙන ඒ අය යම් ප්‍රමාණයකට හෝ මේ සද්ධර්ම ශ්‍රවණයෙන් විදසුම් නුවණක් ඇති කරගන්න අවබෝධයක් ඇති කරගන්න යම් උත්සාහයක් දරනවා. ඒ උත්සාහය බිඳෙනවා, නැවත ඇති කරගන්නවා, නැවත බිඳෙනවා, නැවත කාමයේ තුලට ලෞකික ස්වභාවයන් තුලට Tamanගේ ජීවිත පැවැත්ම තුලට වටිනාකම් දෙමින් ඒ පැත්තට මේ පැත්තට පොඩි පොඩි ආකාරයේ උත්සාහයන් දරමින් පුංචි උත්සාහයක නිරත වෙනවා. තවත් සමහර ඇත්තෝ ඉන්නවා අර දියමන්ති විශේෂඥයන් වගේ මහා ප්‍රඥාවන්තයෝන්ට තේරෙනවා මේ බුද්ධ ශාසනය ඇතුලේ අපිට මේ ජීවිතේ හම්බුනේ වෙන වෙන සෙල්ලම් කර කර ඉන්න නෙවෙයි. මේ වගේ නැටුම් නටල ඇති අපි මේ සංසාරයක් දකින්න තැනක අනන්තව අප්‍රමාණව. ඒ නිසා මේ මම කියලා කෙනෙක් හදාගෙන මේ අවිද්‍යාවක් තුල ඉඳගෙන මේ කරන සියලු නැටිලි සියලු කෙලි කවටකම් සිනාසීමේ සියල්ල තුල තියෙන්නේ මහා මුලාවක් තුල කියලා තේරෙන කෙනා එයා මේ සබාධම හරියටම තේරුම් ගැනීම උදෙසා කරන්න පුළුවන් උපරිම කැපකිරීම කරනවා.
ඒ උපරිම කැපකිරීම කරකෙන්න කෙනා දියමන්තිය පිළිබඳව විශේෂඥයා දියමන්තියේ සියලු අක්මුල් දැනගන්නවා වගේ එහි හට ගැනීමේ ඉඳන් ඒ නැති වෙන ස්වභාවය දක්වා ඒ වටිනාකම ඒ කොච්චර වටිනවද මොන විදියේ දියමන්තියක්ද ඒක හොඳම මිලක් ඒකට ලැබෙන්නේ කොහෙන්ද මොන රටෙන්ද එහි තියෙන වර්ග මොනවද ආදී විදියට සියල්ල දන්නවා වගේ එයා මේ සබා දහම තුල රිද්මය හඳුනාගෙන ඒ රිද්මයට අනුගතව එයා ඒ රිද්මේ පිළි අරගෙන දැනගෙන දැකගෙන ඒ සබා දහමත් එක්ක ඒකාත්මික වීමක් තමයි සිද්ධ වෙන්නේ අවසානයේදී. නිර්වාණය එහෙමත් නැත්නම් පිරිනිවීම හෝ කුමන වචන වලින් කතා කළත් හැබෑවට අවිද්‍යාවක් තුල මුලාවක් තුල ඉඳගෙන සබාදහමට එදිරිව ක්‍රියාත්මක වෙවි හිටපු සත්ව ස්වභාවය සබාදහම වෙනස් කරමින් සබාදහම තුල Tamanට ඇතිවන අභියෝග ජය ගැනීම උදෙසා සබාදහමට එරෙහිව ක්‍රියාත්මක වීම තුලින් සැප හොයන්න හදන ස්වභාවයට පත්වෙන තත්වයකට පත්ව සිටින මේ සත්වසංතානය ඒ ස්වභාවයෙන් නිදහස් වෙනවා. එයාට සබාදහම අවබෝධ වෙනකොට තේරෙනවා ඒක හරයක් නැති වැඩක් නැති දෙයක්. මේක හැප්පිලා ජය ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේ මහා කළුගල් එක්ක හැප්පුණොත් කළුගල් වල ඔළුව ගහගත්තොත් ඔළුව පැලෙනවා තුවාල වෙනවා ඇරෙන්න වෙන වැඩක් නැහැ කියලා තේරුණාම කළුගලේ ඔළුව ගහගන්න එක නතර කරනවා. කළුගලේ ඔළුව ගහගන්න එක නතර කරනවා. කවුරු හරි හිතනවා නම් තමන්ගේ ඔළුවෙන් කළුගලකට ගහලා කළුගල දෙබෑ කරන්න පුළුවන් කියලා හැබෑවටම සිද්ධ වෙන්නේ කළුගල දෙබෑ වෙන එක වෙනුවට තමන්ගේ ඔළුව දෙබෑ වෙන එක නිසා ඒක තේරෙන අය කරන්නේ ඔළුවෙන් කළුගලට ගහන එක නතර කරලා කළුගලේ ස්වභාවය මේකයි කියලා දැනගෙන කළුගල එක්ක තියෙන එදිරිවාදිකම් අතහැරලා කළුගලෙන් නිදහස් වෙනවා. කළුගල ඔළුවෙන් ගහලා බිඳින්න පුළුවන් කියලා හෝ එහෙම කරන්න ඕනේ කියලා හිතන තාක් කල් එයාට දුක් විඳින්න වෙනවා. තුවාල වෙන්න වෙනවා. වේදනාව විඳින්න වෙනවා. මරණයටපත් වෙන්නත් වෙනවා. හරියට ඒ වගේ ලෝකය තුලින් සැප හොයන්න හදන ලෝකය තුලින් දැනට පවතින දුක වෙනස් කළා සැපක් ළඟා කරගන්න උත්සාහ කරන ඒ සැප රඳා පවත්ව ගන්න උත්සාහ කරන ඒ සැප හැමදාම තියා ගන්න හදන හැම කෙනෙක්ම කළුගලේ ඔළුව ගහ ගන්න අය විතරයි. ඔබ දරපු උත්සාහයවල් සාර්ථක වුණා වගේ ඔබට දැනුණ නේද පින්නතුනේ? ඒ උත්සාහයන් සාර්ථක වුණා වගේ ඔබට දැනුනේ ඇත්තටම ඔබ සාර්ථක වෙලා නෙමෙයි. ඒ ස්වභාව මේ මුලාව තුළ මේ මායාව තුළ ඔබව තියාගන්න අවිද්‍යාවට යමෙක් ඔබව ගෙනාව නම් ඒ අවිද්‍යාව තුළ අවිද්‍යාවට ඔබව ගෙනාපු ස්වභාවය යම් උපක්‍රමශීලී වෙලා තියෙනවා. ඔබ සැප හොයන්න ඔබට සැප ලැබෙන බව පෙන්වන්න. ඒ සැප ලැබෙන බව පෙන්වන්න එයා දක්වන උපක්‍රමය තමයි හැබෑවටම ඔබ ළඟට එවන්නේ සැප නෙමෙයි. හැබෑවට ඔබ ළඟ කලින් තිබිච්ච දුකට වඩා දුක අඩු ස්වභාවයක් ඔබ ළඟට එවනවා. ඔබට දැනෙන්නේ ඒක සැප විදියට. ඇත්තටම ඔබ දුක එක්ක හැප්පිලා දුක නැති කරගන්න කියලා ක්‍රියාත්මක වෙලා ඔබට යම් දෙයක් ලැබුණා නම් ඒ ලැබිච්ච දේ තුල තිබුණේ සැප නෙවෙයි. දුකේ වෙනස් ස්වરૂපයක්. නැත්තම් තිබිච්ච දුකට වඩා අඩු ස්වરૂපයක්. තිබිච්ච දුකට වඩා අඩු උනත් ඒකත් දුකක් නම් දුක දුකක්ම තමයි. වෙනස් ස්වરૂපයකින් දුක ඇවිත්. ඒක හිතන්නකෝ ඉස්සල්ලාම හොඳට ඔළුව පේන්න ආපු කෙනා දැන් හෙල්මට් එකක් දාගෙන ඇවිත්. ඇවිල්ලා තියෙන දුකම තමයි. හැබැයි හෙල්මට් එකක් දාගෙන ඇවිත්. ඔබව රවට්ටන ඔබව මුලාවටපත් කරන. අන්න එහෙම මුලාවටපත් කිරීමක් තුළ
හෙව්වොත් ලෝකයේ ඇතුලේ සැප ලබන්න පුළුවන් කියන මට්ටමට ඔබේ ඔළුව හදලා තියෙන්නේ. කවුද හදලා තියෙන්නේ? හතුරෙක්ද? නෑ, ඒක හදාගෙන තියෙන්නේ ඔබව හදාගත් ඔබම තමයි. ඒක ටිකක් වෙනස් කතාවක්. ඔබව හදාගත් ඔබම තමයි. අපි අද බලමු කොහොමද මේ ඔබව හදාගත්තේ කියලා. ඒ නිසා සබාධමයෙන් මිදෙන්න කැමති අය මේ අහනවා කියන ධර්මය වචන ගොඩක් විතරක් කරගෙන, පද ගොඩක් විතරක් කරගෙන, කියවීම් වලට, වාද වලට, මතවාද වලට, විවිධ අදහස් ආකල්ප වලට විතරක් සීමා කරගෙන, මොකක් හරි ආගමක් අදහගෙන යම් කිසි විදිහකට කවදා හරි දවසක මේ බුද්ධ ශාසනය මොනවා හරි හම්බ වෙයි කියලා හිතාගෙන ඉන්න අසරණය වෙන්නේ නැතුව මේ ප්‍රායෝගික යථාර්ථයත් එක්ක ජීවත් වෙන්න හුරු වෙන්න. මේ ප්‍රායෝගික ධර්මයක් කතා කරන්නේ. ඒක තේරුම් ගන්න පුළුවන් එකක්. ඒක අවබෝධ කරගන්න පුළුවන් එකක්. ඒක අවබෝධ කළාම ඒ සබාධමත් එක්ක ඒකාත්මික වෙන්න පුළුවන්. ඒතර ඔබ සබාධමේ පුරුක්කක් වූ ඔබ සබාධමයේ ඒ පුරුක්කක් බව තේරුම් අරගත්තාම ඔබ සබාධමත් එක්ක ඒකාත්මික වෙනවා. එතනින් එහාට ඔබ බාහිර කෙනෙක් වෙලා ඒ බාහිර ඉඳගෙන මේ සබාධමත් එක්ක හැප්පෙන්න හදන ස්වභාවය තුළ තමයි මේ ප්‍රශ්න සියල්ල දුක් සියල්ල හටගන්නේ. එතකොට මේ මම මේ සබාධම කියලා බුදුරජාණන් වහන්සේගේ දහමට උන්වහන්සේගේ ආසනයේ ඉඳගෙන උන්වහන්සේගේ චීවරය දරාගෙන උන්වහන්සේගේ දහමට වඩා වෙනස් දහමක් මම හොයාගත්ත එකක් කියන්න හදනව නෙමෙයි. මම මේ කතාවම කියන්නේ. එක විදිහට කියන්න උත්සාහ කරනවා ඔබට පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට. බුදු පියාණන් වහන්සේගේ දහමක් ඉස්සරහා උන්වහන්සේගේ දෙපා පිස්ස දාන පාපිස්සක් තරම්වත් ඉස්මතු වෙන්න පුළුවන් ස්වභාවයක් මේ සම්බුද්ධ ශාසනය තුල උන්වහන්සේගේ බුදු දරුව වෙච්ච අපිට නැහැ. හැම වෙලාවකම ඒ ගෞරවය හදවතේ තියාගෙන මේ දේශන කරන්නේ. ඒ නිසා වෙන්නට ඇති හැම වෙලේම වචනේ පරිස්සම් කරන්න උත්සාහ කරන්නේ බුද්ධානුමතය තුල ඉඳගෙන. එතකොට බුද්ධානුමතය තුල ඉඳගෙන දේශනා කරද්දී බුදු පියාණන් වහන්සේගේ වචන ටික විතරක් දේශනා වෙන්න ඕනේ කියලා එකක් නැහැ. හැබැයි උන්වහන්සේගේ මතය තුල ඉඳගෙන දේශනා වෙනවා. සමහර ඇත්තෝ තර්ක කරනවා, අදහස් කියනවා. දැන් ඔබ වහන්සේ ඔය කියපු වචන ටික ත්‍රිපිටකයේත් නැහැ. ඇත්ත තමයි. බුදුරජාණන් වහන්සේ දේශනා කළ වචන ටික අපි හිතමු එතකොට ත්‍රිපිටක පොත් වහන්සේලා තුල තියෙනවා කියලා. ඒතර ධර්මදේශකයන් වහන්සේලා දේශනා කරන ඔක්කොම වචන තුල් ටික ත්‍රිපිටකේ තියෙන්නේ නැහැ. තියෙන්නත් බෑ. එක පැත්තකින් බුදුරජාණන් වහන්සේ නමක් අවබෝධ කළ උන්වහන්සේට දැනිච්ච දැනගත්ත දැකගත්ත ධම මහා වනාන්තරයක් වගේ වෙච්ච එකේ උන්වහන්සේ දේශනා කළා තියෙන්නේ ඒ වනාන්තරයෙන් පුංචි කොළමිටක් වගේ ප්‍රමාණයක් විතරයි. ඒ දේශනා කළ කොළමිටේ වගේ ප්‍රමාණයකටත් අඩු ප්‍රමාණයක් තමයි පොත් වහන්සේලා තුල දකින්න තියෙන්නේ. පෙළ දහමේ අටුවා ටීකා දහම් තුල දකින්න තියෙන්නේ ඒ දේශනා කළ දහම. එතකොට දේශනා නොකළ උන්වහන්සේගේ අවබෝධය මහ වනයක් වගේ, වනාන්තරයක් වගේ. එතකොට එහෙම වනාන්තරයක් වගේ අවබෝධය උන්වහන්සේගේ බුද්ධානුමතය තේරෙන්න ඒ අවබෝධය පිළිබඳව අදහසක් උන්වහන්සේගේ ශ්‍රාවකයන්ට උන්වහන්සේගේ මගගත් ඇත්තන්ට ලැබෙනවා, දැනෙනවා. ඒ මතය දේශනා කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ මතය බුද්ධානුමතය දේශනා වෙද්දී ඒ දේශනා කරන්නේ දේශකයන් වහන්සේගේ මතය නෙමෙයි බුද්ධානුමතය. බුද්ධානුමතය දේශනා වෙද්දී ඒක අසවල් පොතේ අසවල් තැනම තියෙන්න ඕනේ කියලා එකක් ඇත්තේ නැහැ. හැබැයි ඒක බුද්ධානුමතය වෙන්න ඕනේ. ඒ බුද්ධානුමතයම බව ඒ කෙනාට පසක් වෙන්නත් ඕනේ, ශ්‍රාවකයට පසක් වෙන්නත් ඕනේ. මේ මතයෙන් පිට දෙයක් දේශනා නොවන බව කාහටත් තහවුරු වෙන්නට ඕනේ. එහෙම නැත්නම් ඒක භයානකයි. ඉතින් පින්නතුනේ මේ විදිහට අපි හැමදාම වගේ අපි මේ තියෙන පුංචි කාලයක් පාවිච්චි කරලා බලමු, උත්සාහයක් දරලා බලමු. ඔය කියපු සබාධමට ඒකාත්මික වෙන්න නම්
මොන විදිහකින්ද ඒ ඒකාත්මික වීම උදෙසා ශ්‍රාවකයාට ඒ සබාධම තුල පවතින සබාධම පිළිබඳව යම් මුලාවක් නිසානේ එය වෙනස් කරන්න සහ එය පවත්වන්න එය නඩත්තු කරන්න උත්සාහ කරන්නේ. එය රකින්න, එය නඩත්තු කරන්න, එය පවත්වන්න, එය වෙනස් කරගෙන ඒ තුල සැපවත් වෙන්න උත්සාහ කරන්නේ එය තුල තියෙන සැබෑව නොදකින නිසා. එතකොට දැන් මම මේ සබාධම කව ඔබ නිකන් මේ පරිසරය හෝ එහෙම එක කොටසකට මේක ගොනු කරලා ගන්න එපා. හැබෑවටම සත්වයා, මිනිසයා හෝ මිනිසා, දෙවියා කියලා ගන්නෙත් මේ සබාධමේම එක පුරුකක්. එතකොට ඒ සිද්ධාන්තය තුල ඉඳගෙනයි මම මේ කතා කරන්නේ. එතකොට ඒ තුල සත්වයා, මිනිසයා, දෙවියා විදියට මේ අරගෙන තියෙන ස්වභාවයේ සබාධම, ඒ සබාධම එක පුරුකක්. ඒ පුරුක සබාධමයේ පුරුකක් විදියට පිළි නොගෙන එයින් වෙන් වෙලා එයින් වෙන්ව හිඳමින් සබාධම ඒ ඇත්තන්ගේ අවනතියේ තියාගන්න දරන උත්සාහයක් තුල ඒ අය නැවත නැවතත් දුකටපත් වෙන ස්වභාවය පිළිබඳව විග්‍රහ කරන්න මේ උත්සාහ කරන්නේ. ඒතර මේක පරිසරය කියන පුංචි සාධකයේ විතරක් මේ කොටට ගන්න එපා. ලඝු කරගන්න එපා. එතකොට දැන් අපි බලමු මේක ප්‍රායෝගික මට්ටමට. දැන් මේ වචන ගොඩක් විතරක් කරගන්න නැතුව බුදු පියාණන් වහන්සේගේ දහම අපි දන්න එකක් විතරක් කරගන්න නැතුව ඒක දකින්න එකක් බවට පත් කරගන්න කුමන ආකාරයකටද ඒ පිළිබඳව තේරුම් ගන්න උත්සාහ කරන්න ඕනේ කියලා මේ ඉතුරු වෙලා තියෙන විනාඩි 10 15 දී අපි පොඩ්ඩක් හිතලා බලමු, විමසලා බලමු. හැමදාමත් බොහෝම පින්වන්ත, බොහෝම බහුශ්‍රුත, බොහෝම උගත් ස්වාමින් වහන්සේලා වෙතින් ගිහි පින්නතුන් වෙතින් ඔබ දහම් මසලා තියෙනවා. ඒක බොහෝම වටිනවා. ධර්ම ශ්‍රවණය තුල තමයි ඒ සත්පුරුෂ ඇසුරෙන් ලැබෙන සද්ධර්ම ශ්‍රවණයෙන් තමයි ඔබ මේ මිදෙන තැනට මිදෙන ප්‍රතිපදාවට, පඤ්ඤා සංවත්තනික ප්‍රතිපදාවට යොමු වෙන්නේ. එතකොට ඒ යොමු වීම තුල මා නිතර සිහිපත් කරන්නේ ඔබට ඒක ප්‍රායෝගික වෙන්න ඕනේ. ඒක ඔබේ අත්දැකීම වෙන්නට ඕනේ. ඔබ බුද්ධ ශාසනය පරිහරණය කරන කෙනෙක් වෙන්න ඕනේ. ඔබ බුද්ධ ශාසනය තුල හික්මෙන පින්වන්ත ශ්‍රාවකයෙක් වෙන්න ඕනේ. ඔබ බොහෝ දුරට අපට පේන්න තියෙන ඔබ ඇසූ පිරූ තැන් ඇති කෙනෙක් වෙනවා විතරයි. ඒ ඇසූ පිරූ තැන් ඇති බව විතරක් පමණක් ප්‍රමාණවත් බව හිතලා ඒ ඇසූ පිරූ තැන් ඇති බව පමණක් සමහර කෙනෙක් තියාගෙන ඉන්නවා. සමහර කෙනෙක් ඒ ඇසූ පිරූ තැන් මතින් ඇති කරගත්ත මානයක් තුල ඉඳගෙන තර්ක, වාද, විවාද, චෝදනා කර බොහෝම බුද්ධ ශාසනය අපහරණය කරනවා. මම ඒකට ඒ වචනේ පාවිච්චි කරන බුද්ධ ශාසනය අපහරණය කරනවා. ඒ අසු ධර්මය පිළිබඳව අසු පිරූතෙන් ඇති බව සහ අසු පිරූතෙන් ඇති අය කියන්නේ ධර්මය අවබෝධ කරපු අය නෙමෙයි. ඒ වචන විදිහට සහ සිද්ධාන්ත විදිහට දැනගෙන ප්‍රායෝගිකව මුසු නොවි ඒ සිද්ධාන්ත පාවිච්චි කරමින් එය තමන්ගේ දුරු කළ යුතු මානය වඩවා ගන්න පාවිච්චි කරනවා. දුරු කරගත යුතු සක්කාය දිට්ඨිය වැඩි කරන්න පාවිච්චි කරනවා. දුරු කරගත යුතු මමායනය තව තව ඇති කරගන්න කටයුතු කරනවා. බිඳ විනාශ කළ යුතු ලෝකය ගොඩනගා ගන්න හදා ගන්න දඟලනවා. ඒ වෙනුවෙන් තර්කයට, වාදයට, විවාදයට, විවිධ චෝදනාවට එක එක අයගේ වැරදි දකිමින්, එක එක අය හරි පිරිස් දකිමින්, වැරදි පිරිස් දකිමින්, එක එක කුලකවලට රැස් වෙමින්, රොක් වෙමින්, එකිනෙකා සමග චෝදනා, වාද විවාද කරගනිමින් ධර්මය, බුද්ධ ශාසනය අපහරණය කරනවා. එනිසා මේ ධර්මය ශ්‍රවණය කරන ඔබ කිසිදාක මේ බුද්ධ ශාසනය, බුද්ධ ධර්මය අපහරණේ
දායකයෙකු වෙන්න එපා. ඔබට බුද්ධ ශාසනයන් මොනම විදිහේ දායකකම් වෙන්නට කරන්නට බැයි නම් ඒ සියල්ල වෙන් පැත්තකට වෙලා හිටියත් කමන්නේ. හැබැයි ඔබ මේක නම් කරන්න එපා. බුද්ධ ශාසනය අපහරණයේ දායකයෙකු වෙන්න එපා. ඒවට සිනහවකින්වත් දායක වෙන්න එපා. සිනහවකින්වත්. එතකොට මේ අපහරණ කරන ඇත්තන් හෝ අපහරණය කරන ස්වභාවයන් පිළිබඳව ඔබ තැවෙන්න, කිලිටි වෙන්න ඒ මට්ටමින් ඒ දේවල් පිළිබඳව ඔබ කිලිටි වෙන්න යන එතනත් වෙන්නේ ඔබ ඒ නැවත නැවතත් අපහරණය වෙන එක. අපිට යම් කිසි ස්වාමීන් වහන්සේ නමක් හරි ගිහි පින්නතෙක් හරි බුද්ධ ශාසනයට නොගැලපෙන විදියට ක්‍රියාත්මක වීම සිද්ධ වෙනවා නම් ඒ ක්‍රියාත්මක වීම තුල ඔබ නැවත ආය කිලිටි වීම තුලින් ඒ ස්වභාවයන් නිවැරදි කරන්න හදනවා නම් එතනක් තියෙන අපහරණයක්. කොටින්ම කියනවා නම් බුද්ධ ශාසනයේ නාමයෙන්වත් මේ ලෝකය සකසන්න පුළුවන් එකක්වත් සැකසිය යුතු එකක්වත් නෙවෙයි. සකසන්න බැරි සැකසිය යුතු නොවන දෙයක් ඒ සැකසිය යුතු නොවන ස්වභාවයෙන් යුක්තයි නම් ඒ සකසන්න හදනවා නම් බුද්ධ ශාසනයේ නාමයෙන් කළත් ඒක අපහරණ ගණයටම වැටෙන්න පුළුවන්. නිසා පරිස්සම් වෙන්න ඕනේ කොතනද කියලා ඔබට හොඳට තේරෙන්න ඕනේ. මේ කියන කාරණාවන් ඔබට හොඳට පැහැදිලි වෙන්න ඕනේ. එතකොට අපි ඒකම පාවිච්චි කරලා දැන් අපි මේ කාරණාව අපි ප්‍රායෝගික කරගන්න උත්සාහ කරමු. මේ පුංචි කාලෙකින් තව මේ දේශනය අවසන් කරනවා. එතකොට පින්නති ඔබට නිකන් අදහසක් ඇති කරගන්න ඔබට යම් කිසි අදහසක් ඔබට මතක් වෙනවා. අපි මේ කාලේ නිතරම බොහෝ දෙනා කතා කරන මාතෘකාවක් පිළිබඳ අදහසක් ගමු. එකක් තමයි දේශපාලන පක්ෂ දෙකක්. දේශපාලන පක්ෂ දෙකක් අතර තියෙන බොහෝම ආందోලනාත්මක සිද්ධියක් පිළිබඳව එකපාරට ඔබේ මතකයට එනවා. එකපාරට මේ මතකයට එනකොට ඔබ තුල මොනවා හරි ටිකක් සිද්ධ වෙනවනේ. ඇයි ඔබ මොකක් හරි එක අන්තයක ඉන්නවා. ඔය පක්ෂ දෙකෙන් එකක් හොඳයි කියලා හරි එකක් නරකයි කියලා හරි තමන්ට අයිති පක්ෂයක් පිළිබඳව හෝ තමන් ඉන්න තැනක අදහසක් තමන් මොනවා හරි තැනක ඉන්නවා. තමන්ට ඉන්න තැනක් තියෙනවා. දේශපාලන ලෝකයේ තුල තමන් ඉන්න තැනක් තියෙනවා. සමහරවිට මේ පක්ෂ දෙකටම තමන් අකමැති වෙන්න පුළුවන්. ඒ පක්ෂ දෙකටම අදාළ නොවුනත් තමන්ට වෙන පක්ෂයක් තියෙන්නත් පුළුවන්. අපි හිතමු ඒකකටවත් නෑ ස්වාධීනයි කියලා. ස්වාධීන වුණත් ඔබට ස්වාධීනව ඉන්න තැනක් තියෙනවා. ඒ කියන්නේ ස්වාධීන කියන්නේ ඔබට ඉන්න හදාගත්ත තැනක්. අනිත් ඔක්කොම වැරදි මෙතන මම හරි. ස්වාධීන කියන්නේ පින්නතුනේ ඔය මට්ටමේදී කාන්තයක්. අරකත් වැරදි මේකත් වැරදි අරකත් වැරදි ඒ ඔක්කොම වැරදි මම මේ එකකටවත් නෑ මම ස්වාධීනයි. අරව අන්තවාදී ඒ අන්තවාදී එකකටවත් යන්නේ මම මේ සියලු අන්තවාදයන්ගෙන් මම ඈත් වෙලා මම මොකුත් නැතුව ඉන්නවා. ඒ මොකුත් නැතුව පැත්තකටලා ඉන්න එක ඇතුළෙත් එතනත් ඒකාන්තයක් තියෙනවා. ඒ නිසා ඒ කතාව අපි කොහොම වෙතත් අපි හිතමු දැන් මේ බොහෝ දුරට වර්තමාන කතාවේ දින ප්‍රබල දේශපාලන පක්ෂ දෙකෙන් එකකට අයිති කෙනෙකුට යම්කිසි ආందోලනාත්මක සිද්ධියක් සම්බන්ධයෙන් එයාගේ මතකයට එනවා එකපාරට අසවල් කෙනා මේ බරපතල වැරදි දේශපාලන මේ රටට බරපතල වැරදි දේශපාලන තීන්දුවක් ගන්න යන්නේ කියලා එකපාරට මතකයට එනවා. ඔන්න මතකයට එනකොටම තමන් ඒ වැරදි දේශපාලන පක්ෂයට ප්‍රතිවිරුද්ධ පක්ෂයේ කෙනෙක් නම් දැන් තමන්ට බොහෝ දුරට තමන් තුළ පිච්චීම් දැවීම් ආවේගශීලීකම් විවිධාකාර ස්වභාවයන් නැති වෙනවා. ඊළඟට තමන් හිතන්න තමන් ඒ පක්ෂයට අර කැපුවත්
එක එක පාටවල් කියන ස්වභාවයක නම් ඉන්නේ. සමහරලාට Tamanට ඒක ඒ තරම්ම දැනෙන්නේ නැහැ. නමුත් Taman සමහරලාට හිතනවා Taman ඒ දෘෂ්ටිය තුල ඉන්න නිසා නෑ ඒක නා කරන්න හදන වැඩේ හරි කියලා. මොකද පහුගිය කාලේ සමහර සිද්ධි නිරීක්ෂණය කළාම හරි පුදුමයි. ඒ පක්ෂ තමන්ගේ කරගත්ත සමහර අය ඒ අය කරන හැම ඒ තමන්ගේ පක්ෂයේ අය කරන හැමදේම ඒ අයට අනුගාමිකයන්ටත් හරි. අනිත් අය කරන හැමදේම ඒ අනුගාමිකයන්ට වැරදි. ඒතර අනිත් පක්ෂයේ අයට තමන්ගේ ප්‍රතිවිරුද්ධ පක්ෂයේ කරන හැමදේම වැරදි. තමන්ගේ අය කියන්නේ හරි වුණත් වැරදි වුණත් වැරදි. අනිත් පක්ෂයේ කරන ඒවා හරි ඒවත් වැරදි වැරදි ඒවත් වැරදි. තමන්ගේ පක්ෂයේ කරන හරි ඒවත් හරිද වැරදි ඒවත් හරි. මහ පුදුම ලෝකයක්. මොන තරමට මේ මිනිස්සු අන්තගාමී වෙලාද කියලා හිතා ගන්න බෑ. මම බොහෝම ගරු කරපු බොහෝම මගේ මිත්‍රශීලී වෛද්‍යවරයෙක් හිටියා. එතුමා අපත් සමග ධර්මයේ පිළිබඳව මේ අවුරුදු ගාන කලින් බොහොම නිරන්තරයෙන් සමීපව ඇසුරු කළා, කතා කළා, නිවන් දකින්න, භාවනා කරන්න, විදර්ශනා කරන්න ගොඩාක් උත්සාහ කරපු කෙනෙක්. මේ මෑත අවුරුදු 2-3කට කලින් එතුමාට ලොකු දියුණුවක් කැමති වෙලාද කොහෙද එතුමා නම් යම් දේශපාලන පක්ෂයකට සම්බන්ධ වෙලා දේශපාලනය කරන්න උත්සාහ කළා. ඒ මුල්ම අවස්ථාව අපිව මුණ ගැහෙන්න ආවහම මම ලෞකික මට්ටමේ කතාව කිව්වා. ඔබ වෛද්‍යවරයෙක්, ඔබ මිනිස්යන්ට දෙවියෙක් වගේ. ඔබ දෙවියෙක් වගේ වෙච්ච ඔබ මේ දේශපාලන මඩගොහරුවට ගිහිල්ලා දෙවියෙක් වගේ වෙච්ච ඔබ අපායක ඉන්න මාරයෙක් වගේ මිනිස්යන්ට පෙනෙන මට්ටමට ඔබ මේ පුංචි ජීවිත කාලෙපත් වෙනවද නැද්ද කියන එක ඔබ තීරණය කළා. මේ මඩගොහරුවට බහිනවද නැද්ද කියලා නැවතත් සිතා බලන්න කියලා මම එතුමාට සිහිපත් කරලා ආපහු යවුවා. නමුත් ලෝකය කාමයේ පිළිබඳව දකින්න මිනිස්සුන්ගේ දැක්ම කොච්චර ප්‍රබලද කියනවා නම් එතුමා අදටත් ඒකෙන් අයින් උනේ නැහැ. අර උපශාන්ත මිනිස්සයා, අර ප්‍රියමනාප මිනිස්සයා, අර මිත්‍රශීලී මිනිස්සයා අද ටිකෙන් ටික රාගයෙන් රත් වෙලා, ද්වේෂයෙන් රත් වෙලා, මුලාවටපත් වෙලා, අනුන්ගේම වර්ධි හොයමින්, තමන්ගේ අයව ඔසවා දබන්නට ක්‍රියාත්මක වෙමින්, අරගල කරමින් විවිධාකාර විදිහට කටයුතු කරන ස්වභාවය අපිට කණෙන් කොණෙන් ඇහෙනවා. ඉතින් දැන් වෙනකොට නැවතත් නිවැරදි කරන්න පුළුවන් ස්වභාවය ඉක්මවා ගිහින්දෝ කියලා හිතන නිසා අවවාද අනුශාසනා කරන්නට යන්නේ නැහැ. සමහර වෙලාවට අනුශාසනා අසන්නටත් පුළුවන් මට්ටමක ඉන්නවද කියන එකත් සැකසහිත නිසා. ඉතින් එවැනි ස්වභාවයක පවතින ලෝකයක අපි මේ ජීවත් වෙන්නේ. ඒ නිසා මෙන්න මේ විදිහේ Tamanට එක සිද්ධියක් පිළිබඳව හිතට එනකොට අපි හිතට එන එක පිළිබඳව පැත්තකට දාලා අපි කනට ඇහෙනවා කියලා කියමු. කනට ඇහෙනවා Taman බොහෝම ප්‍රිය කරන කෙනෙකුගේ නුගුණ කියනවා. ප්‍රිය කරන පක්ෂයකට අදාළ කෙන මම මේ පක්ෂ දෙකක් ගත්තේ හරි පහසුයි මේක තේරුම් ගන්න. මොකද ඒ පක්ෂ වලට ගැතිවිච්ච බොහෝ පිරිසක් ඔබ අතර ඉන්නේ. මේ අහන ඔබ අතර ඉන්නේ. සමහර අය ජීවිතේ වුණත් කැප කරනවා. ගිනි තියා ගන්න උනත් ලෑස්තිනේ. Taman පිළිගත්ත දේශපාලන පක්ෂය. නමුත් ඒ පක්ෂවල ස්වභාවයන් ගැන කතා කරන්න මේ ධර්ම කතාවට අදාළත් නැහැ, අවශ්‍යත් නැහැ. මේ කතා කරන්නේ උදාහරණයක් විදියට විතරයි. කාගේවත් හොඳ නරක නෙවෙයි. ඔබේ තියෙන සැඟවිච්ච දුර්වලකම පෙන්නනවා විතරයි. එතකොට මේ විදිහට එකම පක්ෂයක අපි හිතමු නායකයෝ දෙන්නෙක් පිළිබඳව එකම තැනක කතා වෙද්දී ඒ නායකයෝ දෙන්නට ප්‍රිය අය අප්‍රිය අය ඉන්නවා. මේ කතාව මේ වෙලාවේ මතක් වෙච්ච නිසා කියනවා. ස්වාමින් වහන්සේලා දේශපාලනය කරන්නට යන්නේකේ භයානකකම පින්වත් ස්වාමින් වහන්සේලා මේ රටේ ඉන්න සියලු මිනිසුන්ගේ සිව්පසය පරිභෝජනය කරමින් තමයි වැඩ ඉන්නේ. සියලු මිනිසුන්ගේ ඒ අය සියලු පක්ෂවලට අයිති මිනිස්සුયો, සියලු කුලවලට අයිති මිනිස්සුયો, සියලු ජාතීන්ට අයිති මිනිස්සුયો
දන් පෑන් පිරිනමනවා, සිව්පසය පූජා කරනවා. සමහරවිට අපට විදේශ රටවලදී කිසිම දැන හැඳුනුම්කමකුත් නැහැ. ඒ අය බෞද්ධයොත් නෙමෙයි. සමහර වෙලාවට බොහොම ශ්‍රද්ධාවෙන් අර පැවිද්දා කියන ස්වરૂපය තුල දැකලා යම් උපකාර කළ අවස්ථා තියෙනවා. එතකොට එහෙම බැලුවාම ස්වාමින් වහන්සේලා මේ ඡන්දයෙන්, ද්වේෂයෙන් අගතියටපත් වෙලා ඡන්දා දෝසා භයාමෝහ මේ අගතියට, මේ සතර අගතීන්ගෙන් අගතියට පත්වන මේ විවිධාකාර පක්ෂ වලට ගොදුරු වෙලා ග්‍රහණය වෙලා ක්‍රියාත්මක වීම තුළ ස්වාමින් වහන්සේලා විශේෂයෙන් මේ ලෞකිකත්වයේ තුල Tamanට සිව්පසය සපයන දායක පින්නතුන්ට කරන්නේ මහා අසාධාරණයි. ඒ නිසා එක පැත්තකින් බුද්ධ ශාසනයට කොහෙත්ම ගැලපෙන්නේ නැහැ, බුද්ධානුමතයට කොහෙත්ම ගැලපෙන්නේ නැහැ. ඒක පැත්තකින් තිබ්බත් ලෞකික මට්ටමේ මේ සියලු මිනිස්යන්ගේ සිව්පසයෙන් රැකෙන යැපෙන පින්වත් භික්ෂුව Taman එක දේශපාලන පක්ෂවල මතිමතාන්තර වලට ක්‍රියාත්මක වෙන්න යාම තුළ මහා බරපතල අගතියකටපත් වීමත් ඒ සිව්පසය සපයන ශ්‍රද්ධාවන්ත මිනිස්සුන්ට ලොකු අසාධාරණයක් කරනවා. ඒ නිසා කවදාවත් භික්ෂුවකට පක්ෂයක් තියෙන්න බෑ. භික්ෂුවකට කුලයක් තියෙන්න බෑ. භික්ෂුවට ගෝත්‍රයක් තියෙන්න බෑ. එහෙම තියෙනවා නම් එතන භික්ෂුවත්වය පිළිබඳව ප්‍රශ්නයක් ඇති වෙනවා. බුද්ධ ශාසනයේ බුද්ධානුමතය පිළිබඳව ගැටලුවක් ඇති වෙනවා. ඒ පුංචි කාරණාවත් සිහිපත් කරගෙන මේ දහම් කරුණ පැහැදිලි කරන්න මා උත්සාහ කරන්න. එතකොට එකම කාරණාවක් සම්බන්ධව එකම ආందోලනාත්මක සිද්ධියක් සම්බන්ධව එක පක්ෂයක් හරි කියන තැන ඉන්නවා, අනිත් පක්ෂය වැරදි කියන තැන ඉන්නවා. එතකොට ඔබ මේ පක්ෂ දෙකෙන් එක පක්ෂයකට ඔබ අයිති නම් එතකොට මේ අදාළ සිද්ධිය පිළිබඳව හරි කියලා කියන අය සම්බන්ධයෙන් ඔබට ප්‍රේමයක් උපදිනවා. එතකොට ඔබ ඉන්නේ මේක හරි කියන පැත්තේ. එතකොට ඔබ හරි කියන පැත්තේ ඉන්න නිසා මේ අදාළ සිද්ධිය සම්බන්ධව යම් පිරිසක් ඒ පක්ෂයට ගැටිවිච්ච පිරිසක් හරි කියද්දි ඔබට සතුටක් ඇති වෙනවා. ඊළඟට තව පිරිසක් මේක වැරදි කියලා කියද්දි ඔබට දුකක් ඇති වෙනවා. ඒ වගේම ඔබ හරි කියලා ගත්ත දේ හරි කියන පිරිස පිළිබඳව ප්‍රේමයක් ඇති වෙනවා. ඔබ හරි කියලා ගත්ත දේ පිළිබඳව වැරදි කියන පිරිස පිළිබඳව ඔබට ද්වේෂයක් ඇති වෙනවා. ඔබ මේ අදහසට, ආందోලනාත්මක අදහසට ඔබ ප්‍රේම කරන නිසා, ඔබ ඡන්දයක් පවතින නිසා, ඔබ කැමති නිසා, ඔබේ ඒ ප්‍රේමය නිසා ඒට ප්‍රේම කරන පිරිස පිළිබඳව ප්‍රේමයක් ඇතිවීමත්, ඒට ද්වේෂය කරන පිරිසට ද්වේෂයක් ඇතිවීමත් කියන සිද්ධුව එකම සිද්ධියක් තුළ ප්‍රේමය නිසා ප්‍රේමය ඇතිවීමත්, ප්‍රේමය නිසා ද්වේෂය ඇතිවීමත් මේ ආකාරයෙන් සිද්ධ වෙනවා. ඕකේ මඩිත් පැත්තට ද්වේෂය නිසා ප්‍රේමය ඇති වෙන්නත්, ද්වේෂය නිසා ද්වේෂය ඇති වෙන්නත් පුළුවන්. ඒක ඔබට ඒකේ අනිත් පැත්තට තේරුම් ගන්න පුළුවන්. ඒක එහෙම තේරුම් කළොත් මේ ආందోලනාත්මක සිද්ධියට ඔබ ද්වේෂ කරනවා නම් කැමති නැත්නම්, ඔබ ද්වේෂ කරන සිද්ධියට ප්‍රේම කරන අය පිළිබඳව ඔබට ඇති වෙන්නේ ද්වේෂයක්. ඔබ ද්වේෂ කරන සිද්ධියට ද්වේෂ කරන ඇත්තෝ පිළිබඳව ඔබට ඇති වෙන්නේ ප්‍රේමයක්. ඔබ ද්වේෂ කරන සිද්ධිය සම්බන්ධයෙන් ඔබ ද්වේෂ කරන සිද්ධියට ප්‍රේම කරන පිරිසක් ඉන්නවනේ. ඔබ ද්වේෂ කරන සිද්ධියට ප්‍රේම කරන පිරිසට ඔබට ඇති වෙන්නේ ප්‍රේමයක්. ඔබ ද්වේෂ කරන සිද්ධියට ද්වේෂ කරන පිරිසක් ඉන්නවා නම්, ඔබ ද්වේෂ කරන සිද්ධියට ද්වේෂ කරන පිරිස ඉන්නවා නම් ඔබට ඔබ ද්වේෂ කරන සිද්ධියට ද්වේෂ කරන පිරිස පිළිබඳව ඔබට ඇති වෙන්නේ ප්‍රේමයක්. එතකොට ප්‍රේමය නිසා ප්‍රේමයක් උපදිනවා, ප්‍රේමය නිසා ද්වේෂයක් උපදිනවා, ද්වේෂය නිසා ප්‍රේමයක් උපදිනවා, ද්වේෂය නිසා ද්වේෂයක් උපදිනවා. කොහොම කළත් ප්‍රේමය ඇති වුණත් ද්වේෂය ඇති වුණත් දෙකමයිති ලෝකයට, දෙකමයිති දුකට. ඒ නිසා ප්‍රේම දෝෂ ඔය කොයි එකත් ඇති වෙන තැනකට නෙමෙයි, ඇති නොවන තැනකටයි හික්මෙන්න ඕනේ. එහෙම හික්මෙන්නේ කොහොමද කියලා බැලුවොත් හැබෑවටම
මේ මොකක්ද දැන් මේ සිද්ධිය මොකක්කෝ මේ ආందోලනාත්මක සිද්ධිය සිහි වෙනකොටම දැන් ඔන්න ඔබට එක කතන්දර ගොඩාක් මතක් වෙනවනේ. ඒ කතන්දර ගොඩාක් ඒක කරපු අය, ඒක සැලසුම් කරපු අය, ඒක එළියට දාපු අය, ඒක අත්සන් කරපු අය, ඒක ගිවිසුම් ගත කරපු අය, ඒකෙන් වෙච්ච පාඩුව, ඒකෙන් වෙච්ච ලාභ, ඒකෙන් රටට වෙන විපත්ති, ඒකෙන් රටට වෙන හානිය, ඒකෙන් වෙන ලාභ, ඒකෙන් වෙන හොඳ පැත්ත, නරක පැත්ත කතන්දර ගොඩායි. මේත් එක ඔබ දිගට දැන් මේක ඔබට ඇහෙන්න මේ වචන ටික ඇහෙන්න දැන් මෙහෙම ගිවිසුමක් මෙහෙම ආందోලනාත්මක සිද්ධියක් මේක ඇහෙන්න ඔබ ඇසීම් මාත්‍රයක් විතරක්ද ඔබ මේකේ කරගන්නේ නෑ. ඒක ඇසීම් මාත්‍රයක් විතරක් කරගන්නේ නෑ. මොකද්ද මෙතන වෙන්නේ? එකපාරටම ඒකත් එක්ක විවිධ පිච්චෙන ස්වභාවයල්ලා තියෙනවා, සිසිල් වෙන ස්වභාවයල්ලා තියෙනවා. අර විදියට ඒකට Taman ඒකට කැමති නම් ඒකට විරුද්ධව කතා කරද්දී Tamanට පිච්චෙනවා. Taman ඒකට කැමති නම් ඒකට පක්ෂව කතා කරද්දී Tamanට බොහොම සතුටු වෙනවා. මේ විදියට ඒ ඇහුණු දේ මේ විදිහේ සිද්ධියක් වෙනවා කියලා ඇහුණු දේ ඇහිම් මාත්‍රයක් විතරක් වෙන්නේ නැතුව ඒක පිළිබඳව කතන්දර පිළිබඳව හිතේත, ඒක පිළිබඳව සිද්ධි පිළිබඳව හිතේත, ඒක පිළිබඳව එක ඊට සම්බන්ධ අය පිළිබඳව හිතේත, අර පිරිස හරි මේ පිරිස වැරදි, ඒ පිරිසත් හරි මේ පිරිසත් හරි මම වැරදි, නැත්තම් මම හරි ඒ හැමෝම වැරදි ආදී විදිහට හරි අය දැක වැරදි අය දැක හරි අයට ප්‍රේම කර වැරදි අයට දෝෂ කර මේ විදියට මෙන්න මෙහෙම කරන තැන තියෙන්නේ මොකද්ද? පංච උපාදානස්කන්ධය. මේ ලොකු කතන්දරයක් කිව්වේ ඔයාලට පංච උපාදානස්කන්ධ කීකේ කියනවා මොකද්ද මේ උපාදානස්කන්ධ කියන එක ඉතින් කියලා හිතා ගන්න බෑ. ඊට පස්සේ ඕකේ තියෙන ඒවත් කියනවා රූප වේදනා සංඥා සංකාර රූප උපාදානස්කන්ධ වේදනා උපාදානස්කන්ධ එහෙමත් කියනවා. ඊට පස්සේ දැන් මේ වචන විදියටත් නා ඊට පස්සේ පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කියනවා. ඒ අනිත්‍ය වෙන්නේ කොහොමද? උදේ නිසා අනිත්‍යයි කියලා. ඉතින් ඔහොම කිව්වට පංච උපාදානස්කන්ධය අල්ලගන්න ගියාම කොතනින් අල්ලගන්නද කියලා තේරෙන්නේ නැහැ. මේක මරලා දාන්න එපැයි. මේක කුඩු කරලා දාන්න එපැයි. අපි දුක කියන්නේ ඕකටනේ. ඔක මරලා දාන්න, කුඩු කරලා දාන්න, ඔක අල්ලගන්න එපැයි. එතකොට අල්ලගන්න බැරි මට්ටමක නම් තාමත් ඉන්නේ. අපිට ඒක බැරි වෙනවා මේ මරලා දාන්න. දැන් ඔන්න ওই විදිහට තේරුම් ගන්න මොනව හරි ඇස හා ගොඩ නැගෙන ඇසත් රූපයත් එක්ක ගොඩ නැගෙන කනත් ශබ්දයත් එක්ක ගොඩ නැගෙන නාසයත් ගන්ධයත් එක්ක ගොඩ නැගෙන දිවත් රසයත් එක්ක ගොඩ නැගෙන කයත් පහසත් එක්ක ගොඩ නැගෙන මනත් ධම්මත් එක්ක ගොඩ නැගෙන ඒවායේ සංයෝජනෙන් ඒවා සම්බන්ධයෙන් ඒවා ප්‍රත්‍ය කරගෙන සමුදය වන යම් කීරි ගැසීම් යම් දැවීම් තැවීම් යම් සිසිල් වීම සැනසීම සහනය සොම්නස සතුට පිච්චීම් ආවේගශීලී ආදී ඔය දෙපැත්තෙම ප්‍රිය අප්‍රිය දෙපැත්තෙම ගොඩ නැගෙන යම් වූ ස්වභාවයක් ඇතනම් පින්නතුනේ අන්නේ ස්වභාවය තුල පවතින්නේ පංච උපාදානස්කන්ධය. දැන් ඕක ඇතුලේ තියෙන කෑලි හොයන්න ඕනේ නැහැ. ඕක ඇතුලේ තියෙන දේවල් හොයන්න ඕනේ නැහැ. පංච උපාදානස්කන්ධය කියන එක මං හඳුනාගන්නේ කොහොමද? මගේ අත්දැකීමක් විදියට මේ ජීවිතේ ඇස කන නාසය මේ සලායතන අත්දැකීම් විදියට ඒවා ආයතන අරමුණුත් එක්ක ක්‍රියාත්මක වීම තුළ මේ ආධ්‍යාත්මික වශයෙන් ඇතිවන මේ කීරි ගැහිම් පිච්චීම් දැවීම් තැවීම් අනිත් පැත්තෙන් සැනසීම සහනය සොම්නස ආදී විදිහට මට මොකක් හරි දැනෙන ස්වභාවයක් තියෙනවානේ. අන්නේ දැනෙන ස්වභාවය තුල තියෙන එක මට දැනෙනවත් මගේ ඇහැ නිසා දැනුණවත් එයාගේ ඇහැ නිසා දැනුණවත් මොකක්වත් නෙමෙයි. හැබෑවට එතන තියෙන්නම පංච උපාදානස්කන්ධය. ඒකට කියන තවත් නමක් තියෙනවා දුකක්.
දැන් හරි. දැන් ඔබට විදර්ශනා කරන්න කියන්නේ පංච උපාදානස්කන්ධය නම් එතකොට දැන් ඔබට පංච උපාදානස්කන්ධය හඳුනා ගන්න පුළුවන්. දැන් ඕකට පොත් පෙරලන්න ඕනේ නැහැ. වචන හොයන්න ඕනේ නැහැ. එතකොට මේ පංච උපාදානස්කන්ධේ නිර්වචන හොයන්න ඕනේ නැහැ. ඒකේ තියෙන කෑලි හොයන්න ඕනේ නැහැ. රූපස්කන්ධ, වේදනාස්කන්ධ ඕක මෙහෙමයි. අපි දැන් කියලා දීලා තියෙනනේ මේවා රූපස්කන්ධය මෙහෙමයි, වේදනාස්කන්ධය මෙහෙමයි. ඔය ඔක්කොම දැන් සිද්ධාන්ත කියලා දෙද. දැන් මම මේ උත්සාහ කරන්නේ පින්නොත්නේ කොහොම හරි ඒ සිද්ධාන්ත කියලා දීපුවා දැන් ඔබට ප්‍රායෝගික කරවන්න මේ උත්සාහ කරන්නේ මේ දේශනෙට හරහා. එතකොට දැන් ඔබ දන්නවා. එතකොට මෙන්න මේ විදිහට දැන් ඔන්න ඔබට ඔන්න පංච උපාදානස්කන්ධය නැමැති මේ දුක මේ ලෝකය මේ ඔබේ හතුර ඔබ තුල තියාගනිමින් ඔබව නැත්තම් ඔබ ලෙස ඉන්න ඔබ මේ දුක තුල තියාගනිමින් ඔබට මරමර උපද්දවන මරමර වද දෙන මේ පංච උපාදානස්කන්ධය සතුටේ ස්වභාවයෙන් සනසුමේ ස්වභාවයෙන් සහනයේ ස්වභාවයෙන් මේ ඊළඟට පිච්චීමේ දැවීමේ තැවීමේ ස්වභාවයෙන් නේද සිසිලක ස්වභාවයෙන්ුත් පිච්චෙන ස්වභාවයෙන්ුත් දෙවිදිහටම මේ උපාදානස්කන්ධය සමුදය වෙන්න පුළුවන්. ඒක නිකන් සමුදය උනේ නැහැ. ඒක සමුදය උනේ අර ප්‍රත්‍යයන්ගෙන් කියන එකත් දැන් ඔබ දන්නවා. ඒක සමුදය වෙන්න උදව්නේ සලායතන කියන එක විශේෂයෙන් සලායතන තුල සලායතන එක්ක තමයි මේ ලෝකයේ සමුදය වෙන්නේ. ඇසත් එක්ක, කනත් එක්ක, නාසයත් එක්ක, දිවත් එක්ක, කයත් එක්ක, මනත් එක්ක. එතකොට එහෙම තමයි මේක සමුදය වුනේ. දැන් එතකොට මෙහෙම සමුදය වෙච්ච මේ කතන්දරේට මෙහෙම සමුදය වුණා දැන් ඔන්න මේ පොඩි දරුවෙකුටත් ඕක ඇහෙනවා. මෙන්න මෙහෙම ගිවිසුමක් ගහන්න යනවා මෙහෙම කට්ටියක් කියලා පොඩි දරුවා තාම එන්නත් කරලා නැහැ. එන්නත් කලේ නැහැ පොඩි දරුවා පක්ෂ විදියට උඹ පුතේ UMP උඹ පුතේ JP උඹ පුතේ ශ්‍රී ලංකා උඹ අර පක්ෂයේ මේ පක්ෂයේ කියන දැන් ඒ දරුවට තාම මොකුත් තේරෙන්නේ නැහැ. ඒ නිසා එයා තාම අර කියපු දියමන්ති ටික උඩ දදා ඉන්නවා. මේ මට්ටමේදිත් ඔන්න මේ කතාවටත් ඒ විදිය අදාළයි. පොඩි දරුවට මේක සම්බන්ධව අමුතු පිච්චිලිත් නැහැ. අමුතු සිසිලකුත් නැහැ. එයාට ඒක ඇත්තටම වචන ටිකක් විතරයි. ශබ්දයක් විතරයි. අපි හිතමු මොනවා හරි අමුතු නමක් කියලා ABCD ගිවිසුම කියලා. ABCD ගිවිසුම කියන එක පොඩි දරුවෝ ඔය දැන් තාත්තාගේ උකුලේ පුංචි පුතා ඉන්නවා. පුංචි පුතාට තාම අවුරුද්දයි. එතකොට දැන් ආණ්ඩුව ABCD ගිවිසුම ක්‍රියාත්මක කරන්න හදනවා. දැන් මේ ABCD ගිවිසුමෙන් වෙන දේවල් ඒක රටට වෙන දේවල් රටට වෙන හොඳ එක පක්ෂයක් කියනවා රටට එන හානි තව කට්ටියක් කියනවා. ඒගොල්ලෝ බලයට අහම අරගොල්ලෝ හොඳ නෑ කියන අරගොල්ලෝ බලයට අහම ඒගොල්ලෝ හොඳ නෑ කියනවා. මේ මොකුත් අර පුංචි දරුවට අදාළ නෑ. පුංචි දරුවට ඒක ABCD වෙච්චරයි. පුංචි දරුවා යන්තමට ඉංග්‍රීසි වෝඩි අකුරු ටික දන්නවනම් ABCD ඉංග්‍රීසි වෝඩි අකුරුනේ එයාට එච්චරයි. ඒක දන්නවනම් ඔන්න මෙතන ඒ දරුවට තාම එන්නත් කරලා නැති නිසා එන්නත් කරලා කිව්වේ මේ කොවිඩ් එන්නත නෙමෙයි. එයාට පක්ෂ එන්නත් කරලා නැහැ, ගෝත්‍ර එන්නත් කරලා නැහැ, කුල එන්නත් කරලා නැහැ, ಜಾති එන්නත් කරලා නැහැ, ආගම් එන්නත් කරලා නැහැ. අර වැඩිහිටියෝ සමාජය, සංස්කෘතිය, අපේ ගුරුවරු, අපේ දෙමව්පියෝ, අපේ වැඩිහිටියෝ, අපේ සංස්කෘතිය, අපේ ආගම, අපිව කාලා දාන්නේ මේ සියලු දෙනා. එක පැත්තකින් අපිව ගොඩ නගන්නේ මේ සියලු දෙනා කියලා අපිව කිව්වට ඒක හරි. නමුත් ලෞකිකව ගොඩ නගනවා කිව්වට හැබෑවට ලෝකෝත්තරයේ ගුරුවරයා හැරෙන්නට ලෞකිකත්වයේ සියලු ගුරුවරු අපිට විවිධ විදියට එන්නත් කරනවා මෙන්න මේ කියන තැන අපිව තියාගන්න. ඒක අම්මා තාත්තත් කරනවා. එතකොට ඒ අය විවිධ විෂයන් ඔස්සේ අපිව ජාතියක් තුල හිර කරනවා, ආගමක් තුල හිර කරනවා, ජාත්‍යාලය, ආගම් ආලය, ඊළඟට කුලවාදය, පක්ෂවාදය, ගෝත්‍රවාදය, ඊළඟට රටවල් විදියට, ඊළඟට ස්ත්‍රී පුරුෂ විදියට, ඊළඟට පණ ඇති පණ නැති විදියට,
ඊළඟට ඇති හැකි නැති බැරි විදිහට, ඊළඟට උසස් පහත් විදිහට, උඩ රට පහත රට විදිහට, කළු සුදු විදිහට, ඊළඟට මෙකී නොකී තව මොනවද පින්නතුනේ නැත්තේ? මෙකී නොකී මොනවෙන්ද අපිව එන්නත් කළ නැත්තේ? මේ ඔක්කොම කලේ අපේ දෙමව්පියෝ නෙවෙයිද? මේ ඔක්කොම කලේ අපේ වැඩිහිටියෝ නෙවෙයිද? මේ ඔක්කොම කලේ අපේ ගුරුවරු නෙවෙයිද? මේ ඔක්කොම කලේ අපේ සංස්කෘතිය නෙවෙයිද? එහෙනම් ඒ සියල්ල තුල ඒ එන්නත්කරණය තුල අපට වෙලා තියෙන යහපතක්ද අයහපතක්ද ලෝකෝත්තර කතාවේදී. ලෞකික කතාවේදී ඔබ රකින්න දේවල් තියෙන ඔබේ પરම්පරාවල් ඒව රකින්න ඒව ඕනේ නම් ඒවා ඒ ඔබට ලෞකිකත්වයේ කරා යන ඔබට ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඔබ ඒවත් එක්ක යන්න. ඒතර මේ කතා කරන්නේ බුද්ධානුමතයට අනුව ලෝකෝත්තර කතාවට ඒ දේවල් හලාහල විස වගේ. හලාහල විස නම් අපිට අපේ දෙමව්පිය එන්නත් කලේ ඒ එන්නත් භාවයේ තුලයි අර කියන පංච උපාදානස්කන්ධය කොට නැගෙන්නේ. ඒ එන්නත් වේදලා නොතිබුණා නම් අර දරුවා දරුවෙක් විදියට හිටියානම් එයාට එතෙන්දී ඒ වචන ටිකක් විතරක් වුණා නම්, ශබ්ද රූපයක් වුණා නම්, ශබ්ද මාත්‍රයක් විතරක් වුණා නම්, ශබ්ද මාත්‍රයක් විතරක් වුණා නම්, දිත්තේ දිත්තමත්තං, සුතේ සුතමත්තං, මුතේ මුතමත්තං, සුතේ සුතමත්තං විතරක් වුණා නම්, ඇසීම් මාත්‍රයක් විතරක් වුණා නම්, එතන එයා තුල අමූතුවෙන් අර විදියට සිසිල් වෙන්නත්, අමූතුවෙන් අර විදියට පිච්චෙන්නත්, ඔය දෙකින් දෙපැත්තකට මේ දිත්තය හරහා සිදුවෙන ක්‍රියාකාරීත්වයට මැදි වෙන්නට වෙන්නේ නැහැ. හැබැයි මේ එන්නත් කරන්නේ අපිව මරමරා පුච්ච අලු කර නැවත උපද්දව මරනවා අලු කරනවා පුච්චනවා අලු කරනවා නැවත උපද්දව ආය මරනවා කියන ස්වභාවයකට මේ එන්නත් කරන්නේ ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ මේ විදිහටම වැඩිහිටි ඔබට මේ එන්නත් කරන්නේ නිසා මෙවැනි ස්වභාවයකටපත් වෙලා, ඒ නිසා තමයි හොඳ අය නරක අය, Taman කැමති අය අකමැති අය එක්ක ඡන්දයෙන්, ද්වේෂයෙන්, බයෙන්, මෝහයෙන් මේ සතර අගතියක් තුල ජීවත් වෙන මට්ටමට යන්න වෙලා තියෙන්නේ. හැබෑවටම ඡන්දයෙන්ම මෝහයම ඡන්දයේ ද්වේෂයේ බය ඇති කරනවා. ඒ වගේම ඡන්දයම ද්වේෂය ඇති කරනවා. මෝහය මේ සියල්ල ඇති කරනවා. එතකොට මෙහෙම ස්වභාවයක් ඇතුලේ හැබෑවටම ඇත්තටම මෙතන මේ කෙනා මේ ඇහුනේ, ඇත්තටම එයාට මෙතන මේ ඇහුනේ හැබෑවටම කාගේවත් හඬක්ද, කවුරු හරි කෙනෙක් කියපු දෙයක්ද, ABCD ගිවිසුම කියලා මොකක් හරි දෙයක්ද? හැබෑවටම මෙතන ඇත්තටම මෙතන පැවතුණා නම් පැවතුනේ නාම රූප ගොඩක් විතරයි. ඒ නාම රූප ගොඩක් විදියට දකින්න නැතුව මොනවද මේ නාම, මොනවද මේ රූප? එතකොට ඒවත් මේ නිකන් වචන විදියට දැනගෙන වැඩක් නැහැ. පස්ස වේදනා සංඥා චේතනා මනසිකාර. එතකොට අපි යන නම් විදියට ඕන තරම් දැකලා තියෙනවා. ඊළඟට රූප කිව්වහම සතර මහා ධාතු, සතර උපාදාය රූප. සතර මහා ධාතු මොනවද? පඨවි ආපෝ තේජෝ වායෝ. උපාදාය රූප වර්ණ ගන්ධ රස ඕජා. ඔය ඔස්සේ සුද්ධාෂ්ටක එක අපි ඒක ඒ විදියට අපි කතා කරන්නේ. දැන් මේ රූප ස්වභාවය, එතකොට නාම රූප කියන ස්වභාවය මේ විදියට මෙතන මේ නාමයක් රූපයක් ක්‍රියාත්මක වෙන ස්වභාවය නාම රූප ස්වභාවයක් විදියට ගන්නෙ නැතුව ඇත්තටම දැන් එයාගෙන් ආපු හඬක් මටයි ආවේ, ඒ හඬ ඒ සිද්ධිය සම්බන්ධයෙන් මෙතන මේ කිව්වේ, ඒ සිද්ධියෙන් වෙන්නේ මේවයි, ඒකෙන් මට වෙන බලපෑම් මේවයි, මගේ රටට, මගේ ජාතියට, මගේ දරුවන්ට, මගේ අනාගතයට, මගේ අතීතයට, මගේ සભ્યත්වයට, මගේ භෞමික අඛණ්ඩතාවයට, මගේ ආගමේ උන්නතියට, මගේ රටේ මෙහෙම එක එක වචන එක එක දේවල් වලින් මෙතන මේ සිද්ධියට දැන් අර සකසිච්ච නාම රූපයන් තුලින් සකස් වෙච්ච මේ ගොඩනැගිච්ච ලෝකය, මෙතන මේ ගොඩනැගිච්ච උපාදානස්කන්ධයක්
සමුදේ වෙච්ච බව තේරුනේ නැහැ. ඒ උපාදාන ස්කන්ධය සමුදුනේ මේ ප්‍රත්‍යෝපන්නව කියලා තේරුනේ නැහැ. එහෙම ස්වභාවයකින් ඒක දකින්න නැතුව ඇත්තටම දැන් මේ නාම රූපයන්ගෙන් නාම රූප දකින්නවා කියන එක තේරෙන්නේ නැතුව මෙතන පුජ්‍යලයෝ දාගෙන සත්වය දාගෙන සත්ව පුජ්‍යල ස්වභාවයක් දාගෙන බුදුවරු කම්මස්සකාරකෝ නත්ති විපාකස්සච වේදගෝ සුද්ධ ධම්මා පවත්තන්ති ඒ සේවං සමේ සම්‍යක් දර්ශනය සම්‍යක් දර්ශනයටපත් වෙද්දී හැබෑවටම එතන කම්මස්සකාරකෝ නත්ති මේ කර්මයක් කරන්නේ ඇත්තේ නැහැ ක්‍රියාවක් විතරයි තියෙන්නේ මේ නාම රූපයන්ගේ පැවැත්මක් විතරයි. එතකොට කම්මස්සකාරකෝ නත්ති විපාකස්සච වේදගෝ විඳින්නෙක් නැහැ විඳීමක් විතරයි තියෙන්නේ. එතකොට විඳීම විඳින්නෙක් හොයන්න බෑ. ක්‍රියාව කරන්නෙක් හොයන්න බෑ. සෝබාදහම තුල සුද්ධ ධම්මා පවත්තන්ති උන් ආයතා මේ සෝබාදහමේ කතාව මේ සුද්ධ ධර්ම කතාව සෝබාදහම පිළිබඳවයි. එතකොට මේ සුද්ධ ධර්මයන්ගේ පැවැත්මක් සිද්ධ වෙනවා. ඒතර සුද්ධ ධර්මයන්ගේ පැවැත්ම නොවන නම් අපිට මොකක් කතා කරන්න බෑනේ. එතකොට කරන්නෙක් නැති ක්‍රියාව විඳින්නෙක් නැති විඳීම තුල මේ සිද්ධ වෙන්නේ හැබෑවටම එයාගෙන් මට කළා මම එයාට කළා එයාගේ නිසා මේ රටට මෙහෙම වුණා මේකෙන් ඒක වුණා එහෙම එකක් නෙමෙයි මේ ඇත්තටම මේ නාම රූප ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් මේ තුල සිද්ධ වෙන්නේ නාම රූපයන් තුල සැකස්මක් සිද්ධ වෙන්නේ එතකොට ඒක නාමයන් විදියට රූපයන් විදියට මේ විවිධ විදියට ඒ නාම රූපේනුත් ප්‍රත්‍යෝපන්න විදියටයි සමුදේ වෙන්නේ නාම රූපයන්ටත් ඉබේ සමුදේ වෙන්න පුළුවන් ස්වභාවයක් නැහැ යමක් ප්‍රත්‍යයන්ගෙන් නම් සමුදේ වෙන්නේ ප්‍රත්‍යයන්ගෙන් සමුදේ වෙන ධර්මය ඒ ප්‍රත්‍ය නිරෝධේ නිරුද්ධ වෙන ස්වභාවයෙන් යුක්තයි යම් ධර්මයක් ප්‍රත්‍යෝපන්නව නම් සමුදේ වෙන්නේ ප්‍රත්‍යෝපන්නව සමුදවන ධර්මයේ ප්‍රත්‍ය නිරෝධේ නිරුද්ධ වෙන ස්වභාවයෙන් යුක්තයි එහෙම එකේ ඒ ධර්මයේ පිළිබඳවත් අපිට තමන්ගේ වසඟේ තියාගන්න පුළුවන් ස්වභාවයක් නিত্য සුඛ ස්වභාවයක් දරන්න බෑ ඒ නිසා ඒ නාම රූප ධර්මයන් පවා අනිත්‍යයි සංකතයි පටිච්ච සමුප්පන්නයි කය ධම්මයි වය ධම්මයි විරාග ධම්මයි නිරෝධ ධම්මයි එතකොට එහෙම ස්වභාවයක් තුලට හැබෑවට මේ නාම රූප ස්වභාවය නාම රූපය තුලම ඉඳගෙන නාම රූප ස්වභාවය දැකලත් ඒ දකින එකත් හැබෑවටම ඒ තුලටත් සත්පුජ්‍යල ස්වභාවයක් දාගන්න ගියොත් තමයි මේ වැරද්ද මේ විදිහට වෙන්නේ. ඉතින් ඒක නිසා එතකොට මේ නාම රූපයෙන් උපකාර කරගෙන නාම රූපය අත්දකිනවා නම් යම්කිසි කෙනෙක්. එතකොට ඒ කෙනා ඒ නාම රූපයෙන්ම නාම රූපය අත්දකින කෙනා ඒ තමන් අත්දකින්න කෙනා විදියට ඒක නාම රූපය අත්දකින්න හදන කෙනා විදියට ඒ කෙනා උපදින්නෙත් ඒ මොහොතේ. එතකොට මේ සත්වත්වය තුල තමා ලෙසගත් යමක් උපදිනවා නම් එයා ඒ මොහොතේ උපදින ස්වභාවයක්. එතකොට නාම රූපය තුලින් නාම රූපයම අත්දකිමින් ඒ විදිහට ඒ මොහොතේ උපදින ස්වභාවය මේ පටිච්ච සමුප්පන්නව තමයි මේ සමුදය වෙන්නේ. පටිච්ච සමුප්පන්නව සමුදය වෙනවා නම් යම්කිසි ස්වභාවයක් ඒ පටිච්ච සමුප්පන්නව සමුදයන ස්වභාවය යංකින්චි සමුදය ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මං. නිරෝධ වන ස්වභාවයෙන්ම යුක්තයි. ඒතර සමුදය වෙන්නේ නිරෝධ වන ස්වභාවයෙන් යුක්ත දෙයක්. ඒ වගේම යම් වූ සමුදය ධර්මයක් කියනනම් ඒ සෑම සමුදය ධර්මයක් තුලම නිරෝධ ස්වභාවයක් තියෙනවා නම් ඒ නිසා මේ කිසිම තැනක නිත්‍ය සුඛ අත්ත් ස්වභාවයක් දකින්න නැතුව යනවා. Tamanට ඕන විදිහට පවත්වන්න පුළුවන් ස්වභාවයක් මේ කිසිම තැනක දකින්න පුළුවන් ස්වභාවයක් නැතුව යනවා. ඒ නිසා මෙන්න මේ ස්වභාවය ඇතුලේ එහෙම මේ සත්ව පුජ්‍යල බව මෙහෙම සමුදේ වුණාට දැන් සත්පුජ්‍යල බව සමුදේ උනේ මෙහෙමයි කියලා කල්පනා කළාට එතකොට ඒක පටිච්ච සමුප්පන්නව සමුදේ වෙන දෙයක්
පටිච්ච සමුප්පන්නව සමුදේලා නිරුද්ධ වෙන දෙයක් කියලා නොතේරෙනකන් නොදැනෙනකන් දැන නොගන්නකන් ඒ කෙනාට මේ යථාර්ථයේ තේරුම් ගැනීමට අවශ්‍ය කරන ශක්තිය ගොඩ නැගෙන්නේ නැහැ. එතකොට මේ විඥානයේ තියෙනවනේ මේ විශේෂයෙන් දැනගන්න ස්වභාවයක්. එතන මේ විශේෂයෙන් දැනගන්න ස්වභාවයත් එක්ක ඒ විඥානයේ තියෙන ස්වභාවයත් එක්ක මේ මොහොතේ දැන් මේ විදිහට මේ එකම කාරණාව සම්බන්ධව මේ අර දරුවට ඇහෙන ශබ්දයක් ලොකු කෙනාට ඇහෙන ශබ්දයක් ඒ මොහොතේ ඇතිවන අර සිසිලත් ගින්නත් ඒ ගින්න තුල හැබෑවටම මේක මේ නාම රූපයක් ග්‍රහණය කරගන්නවා කියන තැනට යන්නේ නැතුව එතන පුජ්‍යලයක් තව පුජ්‍යලයකගේ ශබ්දයක් අහනවා තැනට යනවනේ. දැන් මෙතන ශබ්ද රූපයක් ආයතනයකට ශබ්ද රූපයක් මුණ ගැහුණා වගේ තැනක නෙමෙයි ඉන්නේ. දැන් මේ අවිද්‍යාව තුල ඉන්න නිසා මේකේනා පුජ්‍යලයකගේ හඬක් තුල ABC ගිවිසුමෙන් මේ කියලා එකක් ආවා. ඊට පස්සේ එයා ඒක තුල ගොඩාක් ලෝක හදනවා. ඒකෙන් වෙන දේවල් මේ හැම තැනකම මේ හැදෙන තැනක එයා හිතන එයා කතන්දර ගොඩාක් මවා ගන්න තැනක ඒ කතන්දර ගොඩාක් හිතන තැනක කතන්දර තව ඇහෙන තැනක ඒ ඇහිද්දී යාට දැවෙද්දි තරහෙද්දි පිරිහෙද්දි ඔන්න එතකොට ඒ තැන පංච උපාදානස්කන්ධ හැදෙන්නේ. ඊට පස්සේ ඒව හැදෙද්දී ඒ හැදෙන තැන මේවට ක්‍රියාත්මක වෙන්න යාට හිතෙනවානේ. එයාට ඒකට ක්‍රියාත්මක වෙනකම්ම ඉන්න බැරි ස්වභාවයක් තියෙනවානේ. කෑ ගහන්න හිතෙනවා, අරගල කරන්න හිතෙනවා, උද්ඝෝෂණ කරන්න හිතෙනවා. අන්නේ මොනවා හරි කරවන්න හිතන ස්වභාවය දරුවෝ කෙලෙස්. කරනකම් ඉන්න බෑ. මරාගෙන මැරෙන්න හිතනවා. මරාගෙන මැරෙන්න හිතෙනවා කියන්නේ එතනත් ක්‍රියාත්මක වෙන කෙලෙස්. ඒක කරන එක්කෙනාට බනින්න හිතනවා. අඩුම ගානේ අන්තර්ජාලයෙන් හරි වීඩියෝ එකක් කරලා හරි බනින්න හිතනවා. ඒ ක්‍රියාත්මක වෙන කෙලෙස්. ඒක කියලා බැන්නේ නැත්නම් එයාට එදාට රැට නිින්ද යන්නේත් නැහැ. කියලා ඉවර කළා අන්තර්ජාලයට මුදා හරින කම්ම. දැන් පෞරුෂයක් නැති කෙනා ඒ වගේ එහෙමත් කරනවා. පෞරුෂයක් තියනා ඉස්සරහට ගියනුත් කරනවා. පෞරුෂය ඇතුව කළත් නැතුව කළත් ඒක කරලා තියෙන කෙලෙස් හින්දා. දැන් පෞරුෂය තියෙන නිසා කරපු දේ හරි පෞරුෂය නැතුව කරපු දේ වැරදි එහෙම ගන්න බෑ. කොහොම කළත් කරලා තියෙන්නේ මේක. ඒතකොට දැන් අපිට කෙලෙස් ඔන්න දැන් අතන ස්කන්ධ හඳුනාගත්තා. උපාදාන ස්කන්ධ. දැන් මෙතන කෙලෙසුත් හඳුනාගත්තා. මොනවද මේ කෙලෙස් කියන්නේ? දවදවා පුච්ච තව ඒක කරලා ඉවරනකම් ඔබට ඉන්න බෑ. ඉන්න දෙන්නේ නැතුව කරලා ඉවර කරන්නම කියනවා. කවුද කියන්නේ? රැට හීනෙන් කියනවද? නෑ හීනෙන් කියනව නෙමෙයි. මේ ක්‍රියාත්මක භාවය තුළ ඔබව පොළඹවනවා. ඔබට අර මත්කුඩු ගත්ත දරුවන්ට මත්කුඩු ටික අද දවසේ ටික හම්බෙනකන් ඉන්න බෑ වගේ අඬන්නේ දරුවෝ පීඩාවටපත් වෙලා. අන්න ඒ වගේ පුදුමාකාර විදිහට මේ තුලට මෙහෙව ඔබ ඒ ස්වභාවයටම පත් කරන්න උත්සාහ කරනවා. එතකොට දැන් මේ විඥානයේ තියෙන මේ විශේෂයෙන් දැනගැනීමේ ස්වභාවයත් එක්ක මෙන්න මේ ද්විත්වයක් සැකසෙනවා. මෙන්න මේ සැකසෙන ද්විත්වය හේතු කොටගෙන මේ සත්පුජ්‍යල සංකල්පයක් අට ගන්නවා. දැන් විඥාණය ඔස්සේ මේ ලෝකයේ තුල දෙපැත්තක් ගොඩ නගනවා. බාහිරක් ඇතුළත් බාහිරක්. එතකොට ආධ්‍යාත්මික ආයතන බාහිර ආයතන. බාහිර පුජ්‍යලයෝ ආධ්‍යාත්මික පුජ්‍යලයෝ. එතකොට මේ බාහිර අය අභ්‍යන්තර අය මේ විදිහට මේ දෙපැත්තක් කියන එක මේ ද්විත්වයක් ගොඩ නැගෙනවා. මෙන්න මේ ද්විත්‍යයත් එක්ක මේ ද්විත්ව ස්වභාවයත් එක්ක තමයි මේ සත්ත්ව පුජ්‍යල ස්වභාවය ඇතිවීම ක්‍රියාත්මක වෙන්නේ. එහෙම නැත්නම් මේ ද්විත්වය තුල තමයි ලෝකය හරි මම හරි නැත්නම් මේ සියල්ල පවතින්නේ මේ ද්විත්වය පවතිනකම්. දෙපැත්ත පවතින් නැති බවට පත් වුනහම ද්විත්වයෙන් මිදුනහම ලෝකයට පවතින්න පුළුවන් ස්වභාවයක් නැතුව යනවා. මේ ද්විත්වයෙන් මිදෙනවා කියලා කියන්නේ එක පැත්තකින් දෘෂ්ටීන්ගෙන් මිදෙනවා. එක පැත්තකින් අන්තයන්ගෙන් මිදෙනවා. එක පැත්තකින් දුකෙන් මිදෙනවා. එක පැත්තකින් ලෝකෙන් මේ සියල්ලෙන් මිදෙන ස්වභාවයක්. ඇත්තටම
බුද්ධ ශාසනයේ සියල්ල අතහරින්න කියන්නේ අතහරිනවා නම් අතහරින්න ඕනේ සියල්ල ওই දෙපැත්තේ තියෙන සියල්ල. එහෙනම් දෙපැත්තේ තියෙන සියල්ල අතරලා මැදට එනවද? නෑ දෙපැත්තේ සියල්ල තියලා මැදට එන්නේ දෙපැත්තේ මේ ද්විත්වයෙන් මිදෙනකොට ද්විත්වය අවබෝධ කරගන්නකොට ද්විත්වයෙන් මිදෙනව නෙමෙයි ද්විත්වයෙන් මිදෙනනේ ද්විත්වය අවබෝධ කරනවා. ද්විත්වය අවබෝධ කරන මැද අවබෝධ කරනවා. මධ්‍ය අවබෝධ කරනකොට ද්විත්වයෙන් මිදෙනවා. මධ්‍ය අවබෝධ කරනකොට ද්විත්වයෙන් මිදෙනවා. ද්විත්වයෙන් මිදෙනකොට එයාට බාහිරක් ඇතුළතක් කියලා එන එළියේ ඉන්න අය ඇතුළේ ඉන්න අය කියලා පේන්නේ. එයාට පේන්නේ මේ එකකට එකට සාපේක්ෂව ඇති කරන කල්පනා කරන ස්වභාවයක් විතරයි දකින්නේ. එහෙම මේ එකකට එකක් සාපේක්ෂව දකිමින් ඇති කරගත්ත වැරදි අවබෝධයක්. එතකොට එහෙම ස්වභාවයක් දැන් හොඳ තියෙනවා නම් නරක තියෙනවා, එළිය තියෙනවා නම් ඇතුළ තියෙනවා, ඇතුළ තියෙනවා නම් එළිය තියෙනවා. ඇතුළක් නැති තැනක එළියක් තියෙන්න පුළුවන්ද? එළියක් නැති තැනක ඇතුළක් තියෙන්න පුළුවන්ද? උසක් නැති තැනක කොටක් තියෙන්න පුළුවන්ද? කොටක් නැති තැනක උසක් තියෙන්න පුළුවන්ද? ඔබට මේකෙන් තේරෙන්න ඕනේ මේ හැම එකක්ම ද්විත්වය තුල හැම එකක්ම සමුදය වෙච්ච දේවල්, නිර්මාණය වෙච්ච දේවල්. ඒ මොහොතේ හටගත්ත දේවල්. දැන් කවදාවත් නරක කියලා එකක් නැත්තම් හොඳ කියලා එකක් තියෙන්න බෑ. ඔබට මේක මෙහෙම තේරෙන්න ඕනේ. හොඳ කියන එකක් තියෙන්නේ නරක කියලා එකක් තියෙනකන් විතරයි. ඒ කියන්නේ නරකට සාපේක්ෂව තමයි හොඳ කියන එක සමුදය වෙන්නේ. හොඳට සාපේක්ෂව තමයි නරකය කියන එක සමුදය. එතකොට මේ නරකේ කෙලවරක් නැහැ. හොඳේ කෙලවරක් නැහැ. එතකොට මේ නිර්වාණයද වෙන්නේ මේක මේ දෙක අඩු වෙලා මේක බිඳුව වෙනවා. එතකොට ඇත්තටම මෙතෙන්දි වෙන්නේ මෙතන හොඳත් නැහැ නරකත් නැහැ. අර අපි කියන්නේ ලෙඩවලට නිකන් අර වැටකොළු පතෝල වගේ කියලා. ඒතර මෙතන ආයේ මේක ඇතුළේදී හොඳවත් නරකවත් දකින්න පුළුවන් ස්වභාවයක් නැහැ. ඒ හොඳටපත් වෙච්ච කෙනෙක්වත් නරකටපත් වෙච්ච කෙනෙක් දකින්න පුළුවන් ස්වභාවයක් නැහැ. හොඳ ඇති කරගත්ත කෙනෙක්වත් නරකයෙන් නිදහස් වෙච්ච කෙනෙක්වත් දකින්න පුළුවන් වෙන්නේ නැහැ. දුක නැති කරගෙන සැප හදාගත්ත කෙනෙක් දකින්න පුළුවන් වෙන්නේ නැහැ. එතකොට දුකේ ඉන්න කෙනෙක් දකින්නකන් තමයි දුකෙන් නිදහස් වෙන කෙනෙක් දකින්න වෙන්නේ. එතකොට දුකක් දකින්නකන් සැපක් දකින්න පුළුවන්. එතකොට සැපයි දුකයි කියන එක ලෞකික මට්ටමේදී මේක මේ සාපේක්ෂයි. එතකොට මේකත් ද්විත්වයට අයිති එකක්. ඒ නිසා අන්ත දෙකේ මිදි විදර්ශනා කරද්දී එතකොට මේ මොහොතේ මේ අවිද්‍යාව හින්දා දැන් මේ විදිහට මේ නාම මාත්‍රිකව දොතාව ඇති දැන් නාම මාත්‍රිකව ඇති වෙන මේ ද්විත්වය දොතාව ඇත්තක් විදිහට දැකලා මේ ද්විත්වය ඇත්තක් විදිහට දැකීමමයි අවිද්‍යාව කියලා කියන්නේ. ඇත්තටම ද්විත්වය ඇත්තක් නෙමෙයි. මේ ද්විත්වය කියන්නේ සාපේක්ෂතාවයක්. ඔය උස කළු සුදු සිසිල් උණුසුම් දිග පළල උස කොට මේ හැම විදියටම මේ මුළු විශ්වයම හොඳ නරක ලාභ අලාභ යස ආයස නින්ද අපසංස සැප දුක් ලෞකික ලෝකෝත්තර ඔය සියල්ලම. එතකොට මෙන්න මේ ද්විත්වය ඇත්තක් කියලා හිතාන් ඉන්නකම අවිද්‍යාවයි. එතකොට මේ අවිද්‍යාව හින්දා අවිද්‍යාවෙන් කරන සංස්කරණය කිරීමක් කියන මේ අවිද්‍යාව තුළ ඉඳන් කරන සංස්කරණය කිරීමෙන් තමයි මේ සංස්කරණය කිරීමෙන් තමයි මේ ද්විත්වයත් එහෙම නැත්නම් ලෝකය මම මගේ ලෝකය මේ සියල්ල ගොඩ නැගෙන්නේ. මේක දැන් ද්විතාවය ඇත්තක් කියලා හිතන් ඉන්න එක තමයි අවිද්‍යාව. එතකොට ඒ අවිද්‍යාව හින්දා තමයි ඒ අවිද්‍යාව තුළ ඉඳගෙන සිදු කරන සංස්කරණයක් තුළ ඒ අවිද්‍යාව තුළ ඉඳගෙන සකස් කිරීමක් තුළ තමයි මේ ලෝකය සමුදය වීම සිද්ධ වෙන්නේ. දැන් මේ අවිද්‍යාව තුළ ඉඳන් අවිද්‍යාවපත්යෙන් සංකාර කර කර ලෝකය සමුදය කරනවා. එතකොට ද්විත්වය ඇත්තක් කියලා හිතනවා මේක සාපේක්ෂ එකක් කියලා දකින්නේ. ඒ නිසා එකක් අතහැරලා තව එකක් අල්ල ගන්නවා. ඒක අතහැරනකොට අනික අල්ල ගන්නවා. මේකෙන් ඒක අල්ල ගන්නවා. මේකෙන් ඒක අල්ලන හැමදාමත්
අන්තවල ඉඳගෙන අන්තවල ඉඳලා එකක් අර්ථයර එකක් අල්ලල්ලා ඉන්නවා. කවදාවත් මධ්‍ය යථාර්ථය තේරුම් ගන්න. තථාගතවරු මේ අන්ත දෙක අතහැරලා මජ්ක්‍ධිමා පටිපදා තථාගතෝ අபிසම්බුද්ධ තථාගතයන් වහන්සේ මජ්ක්‍ධිමා ප්‍රතිපදාවක් අවබෝධ කළා. ඒ මජ්ක්‍ධිම ප්‍රතිපදාවක් තුල සත්‍ය අවබෝධයේ උදෙසා පාරක් පෙන්නනවා. ඒ පාරට කියනවා මජ්ක්‍ධිම ප්‍රතිපදාව සම්මා ප්‍රතිපදාව කියලා. මජ්ක්‍ධිම ප්‍රතිපදාව අවබෝධ කළා. මජ්ක්‍ධිම ප්‍රතිපදාව අවබෝධ කළා. ඒ ප්‍රතිපදාවෙන් තුලින් ඇත්තටම අවබෝධ කරන්න තියෙන්නේ ද්විතාවය ඇත්තක් කියලා හිතන් ඉන්න මේ අවිද්‍යාව දුරු කිරීමමයි. එහෙමත් නැත්නම් තව විදිහකින් කියනවා නම් ද්විතාවයෙන් නිදහස් වෙනවා. එතකොට ද්විතාවයත් එක්ක හැප්පෙන්නේ නැහැ. එතකොට ඇති බව නැති කරන්න හදන්නෙත් නැහැ, නැති බව නැති කරන්න හදන්නෙත් නැහැ. ඇත්තනම් කරන්නේ ඇති බවත් නැති බවත් අතර මොකක් හරි මැදයක් තියෙනවා. අර මං කියන්නේ දෙපැත්තම ඇවිල්ලා බිඳුවට එන තැනක් තියෙනවා කියලා. ඒ බිඳුවට එන තැන තියෙන යථාර්ථය බිඳුවට එන තැනක් හැබෑවටම බිඳුව තියෙන තැනක් දකින්න. බිඳුව තියෙන තැන මේ අන්ත දිකේ මේ සාපේක්ෂත්වය තුල මේක තිබිලා සාපේක්ෂ බව අඩු වෙලා නිර්පේක්ෂ වීම විතරයි මෙතන වෙන්නේ. බිඳුව ගාවේදී වෙන්නේ සාපේක්ෂ භාවයක් නැති වෙලා යන එක විතරයි. ඒතර සාපේක්ෂ භාවයක් නැති වෙලා ගිහලා නිර්පේක්ෂ වුණාට පස්සේ එතන ආයේ ද්විත්වයක් හටගන්න පුළුවන් කමක් නැහැ. ද්විත්වයක් නැති තැනක අවිද්‍යාවක් නැහැ. අවිද්‍යාවක් නැති තැනක ලෝකයේ සමුදෙන්න විදියක් නැහැ. ලෝකයේ සමුදෙන්න විදියක් නැති තැනක ලෝකයේ යන්න මම ලෝකයේ ඉන්න මම නිවන් දකින්න මම දුක් නිදහස් වෙන්න මම කියලා සත්පුජ්‍යල ස්වභාවයක් නැතු වෙනවා. එහෙම සත්පුජ්‍යල ස්වභාවයක් නැතු වෙන තැනක එයාට පේන්න ගන්නවා හටගත්තොත් හටගන්නේම දුකක්මයි ස්කන්ධ දුකක්මයි නිරුද්ධ වුණොත් නිරුද්ධ වෙන්නේම ස්කන්ධ දුකක්මයි. ඒ ඇරෙන්න මම කියලා මගේ ආත්මය කියලා පනව ගන්න පුළුවන් ස්වභාවයක් එහෙම ලෝකයක් නැතේ කියලා. එතකොට එහෙම ස්වභාවයක් තේරෙනකොට එතකොට අවිද්‍යාව නිරුද්ධ වෙන තැන දැන් මේ අපි කියාගෙන ආපු විදිහට දැන් අවිද්‍යාව නිරුද්ධ වෙන තැන අර කියපු විදිහ ඇසීම් මාත්‍රයක් විතරයි කියලා එයාට තේරෙනවා. එතකොට ඇසීම් මාත්‍රයක් ඇරෙන්න අර බාහිරත් ආධ්‍යාත්මයත් අල්ලගෙන උපදිච්ච මම කියලා කෙනෙක් හරි මගේ කියලා කෙනෙක් හරි ඔහොම අල්ලගන්න පුළුවන් වෙන්නේ නැහැ. එහෙම නැතුව දැන් අරමුණත් දැන් බාහිර අරමුණ තියෙනවානේ. එතකොට බාහිර අරමුණ හරි ආධ්‍යාත්මික අරමුණු හරි විඥානේ හරි මම කියලා මගේ ආත්මය කියලා ගන්න පුළුවන් ස්වභාවයක් ඔතන නැතු වෙනවා. එහෙම දැන් බාහිර අරමුණේ මම දකින්න හරි ඊළඟට ඒ අරමුණ ග්‍රහණය වෙච්ච සලායතනයන් තුල මම දකින්න හරි ඒක උපකාරයෙන් සකස් වෙච්ච අදාළ චක්කුව සෝත ගහන ජීවවා විඥානේ මම දකින්න හරි මේ කොයි හරි තැනක දකින්න මමෙක් නැතුව යන තැනක ඊට පස්සේ එයාට මට පිහිටන්න තැනක් නැතුව යනවා. එතන මම ඉන්නවා කියන තැනට එන්න බැරුව යනවා. එහෙම මට පිහිටන්න තැනක් නැතුව යන තැන එතකොට දැන් මෙතන සිතීම මාත්‍රයක් විතරක් වෙනවා. එහෙම සිතීම මාත්‍රයක් විතර වෙන තැන ඊට පස්සේ එයා එය තුල නැතු යනවා. මොකද්ද? බාහිර අරමුණු තුල යා නැතු යනවා. බාහිර අරමුණ නැති වුණාට පස්සේ එය තුල නැත්තම් ඊට පස්සේ එහිත් ඔබ නැහැ. එයින් සැකසෙන එය තුලත් ඔබ නැහැ. බාහිර තුලත් ඔබ නැහැ. ආධ්‍යාත්මික තුලත් ඔබ නැහැ. ඊට පස්සේ එහෙමනම් ඔබ කොහෙද ඉන්නේ? හැබෑවටම ඔබ ලෙස ඔබ දකින්නේ ප්‍රත්‍යෝපන්නව පටිච්ච සමුප්පන්නව සමුදය වෙවි වය වෙවි සමුදය වෙවි වය වෙවි යන ස්වභාවයක් ඔබ ලෙස අරගෙන ඔබ එයට තණ්හාමාන දික්ටි වලින් උපාදානය කරගෙන ඒ තුල ඔබ හදාගත්ත ඔබෙන් නිදහස් වෙන්න බැරුව අන්ත වලින් මාරු වෙවි නැවත නැවතත් ඔබ ඔබේ ලෙස හිතාගත්ත ලෝකයක් හදාගෙන ඔබටම ඔබෙන් මිදෙන්න බැරුව ඔබම ඇතුළට ගිහින් ඔබම ඉබි අතුරු දාගෙන
ඒ තුලම හිර වෙලා අවිද්‍යාව හින්දා එළියට එන්න පුළුවන් වුණත් එළියට එන දර්ශනයක් දැක දැක ඒ දර්ශනය තුල ක්‍රියාත්මක නොවි ඉබ්බ හයියයි යතුරු හයියයි කම්බි හයියයි කියලා හිතාගෙන ඒ ද්විත්වයම වෙන විශ්වාස කරගෙන ද්විත්වයම පිළි අරගෙන මහා මුලාවක අවිද්‍යාවෙන් ක්‍රියාත්මක වෙමින් මැද්දේ යථාර්ථය ස්පර්ශ කරගන්නට නොහැකිව මුලා වෙලා හැබෑවටම සම්මා දිට්ඨියටවත්පත් වෙන්න තරම්වත් ක්‍රියාත්මක නොවි මේ මහා සසරක් දුකක් ලෝකයක් සමුදය කර කර වැය කර ඉන්න සත්වයේ පුජ්‍යලයේ අවිද්‍යාවක් තුල ඉඳගෙන දැක ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා ඒ ක්‍රියාත්මක ස්වභාවයේ නිදහස් වෙන්න නම් අර අපි මුලින් කතා කළා වගේ හැබෑවටම බාහියට දීපු උපදේශයට අනුව එයා දකින දේ දැකීම් මාත්‍රයක් විතරක් වෙනවනම් අහන දේ ඇසීම් මාත්‍රයක් විතරක් වෙනවනම් දැනෙන දේ දැනීම් මාත්‍රයක් විතරක් වෙනවනම් ඇසීම් මාත්‍රයක් දැනීම් මාත්‍රයක් දැකීම් මාත්‍රයක් ආදී විදියට එය ඒ මොහොතේ අනුන් කියපු අනින් කරපු දෙයක් නෙමේ තමුන් අහපු තමන් ලැබපු දෙයක් නෙමේ තමට දැනෙච්ච දෙයක් නෙමේ මේ තුල සිද්ධියක් විතරයි උනේ මේ සුද්ධ ධර්මයන්ගේ පැවැත්මක් ක්‍රියාත්මක භාවයක් විතරයි උනේ කියලා තේරෙනවා නම් ඒ මොහොතේ තමන්ට මේ ද්විත්වය කුඩු වෙලා විනාශ වෙලා යනවා සාපේක්ෂ බව විනාශ වෙලා යනවා එයා මැදයට පැමිණෙනවා නෙමේ මැදේ යථාර්ථය දකිනවා එතකොට මේ ප්‍රත්‍යෝපන්න ස්වභාවයක පවතින මැදයක් පවතින්නේ මැදය කියලා කියන්නේ ප්‍රත්‍යෝපන්න ස්වභාවයක් එතකොට මැදේ ප්‍රත්‍යෝපන්නනේ මැදේ අනිත්‍යයි එතකොට මැදය තුල අනිත්‍ය භාවයක් තියෙන්නේ අන්න ඒ නිසා තමයි මැදයේ ඉන්න කෙනෙක් නැහැ ඉන්න විදියක් නැහැ මැදයේ ඉන්න කෙනෙක් පවතින කෙනෙක් නැහැ හැබෑවටම මැදය කියලා කියන්නේ ඒත්තන තමයි ශුන්්‍යතාවයක් දකින්න පුළුවන් වෙන්නේ එතකොට අර කියන දිත්තෙන් අන්ත දෙකෙන් ඇවිල්ලා මැද ඉන්න දෙයක් නැහැ මැද තියෙන්නේ පත්‍යෝපන්න වට අරගෙන ප්‍රත්‍ය නිරෝධේ නිරුද්ධ වෙන ස්වභාවය ඒ නිසා මේ මොහොතේ සලායතන උදව්වෙන් Taman සමුදය වුණත් අවිද්‍යාව තුල තාම ඉන්න නිසා එතකොට තාම කරන භාවනාවේදී කරන්නේ අවිද්‍යාව තුල තාම ඉන්න නිසා සලායතන උදව්වෙන් මේ මොහොතේ ඒ දිත්වය තුල තාම ඉන්න නිසා ඒ දිත්වය තුල තාම ඉඳගෙන ඒ දිත්වය අවිද්‍යාව පදනම් කරන මේ මොහොතේ සලායතන උදව්වෙන් Taman සමුදය වෙනකොටම ඒ සමුදය වෙන තැනම Tamanට මේ අනිච්ච ස්වභාවය දකින්න පුළුවන් නම් ප්‍රත්‍යෝපන්නව සමුදයලා ප්‍රතිනිරෝධේ නිරුද්ධ වෙලා යන ස්වභාවය දකින්න පුළුවන් නම් අන්න ඒ කෙනාට බුද්ධ ශාසනයේ සාපේක්ෂත්වයෙන් නිදහස් වෙලා নিরপেক্ষ වෙන්න ද්විත්වයෙන් මිදිලා මධ්‍ය ඒ යථාර්ථය ස්පර්ශ කරන්න සම්මා දිට්ඨියටපත් වෙන්න බුද්ධ ශාසනය ස්පර්ශ කරන්න පෘථග්ජන භූමිය ඉක්මවන්න ආර්ය භූමිය තුල පිරිසිඳ ගන්න බුදු සමිඳුන්ගේ බුද්ධ පුත්‍රයෙකු බුද්ධ දියණියෙකු වන්න හැබෑවටම පරිපූර්ණ වශයෙන් දුක පිරිසිඳ දැක හටගත්තොත් හටගන්නේම දුකක්මයි නිරුද්ධනොත් නිරුද්ධ වන්නේම දුකක්මයි දුක ලබන කෙනෙක් දුක් විඳින කෙනෙක් දුකෙන් නිදහස් වන කෙනෙක් දුකෙන් නිදහස් වෙලා සැපටපත් වෙන කෙනෙක් දකින්න තැනිනුත් නිදහස් වෙන ස්වභාවයකටපත් වෙන්න සබාධමයට ඒකාත්මික වන්න සබාධමේ තමග සමවදින්න බුද්ධ ශාසනයෙන් ලැබෙන පිටුවහල තමන්ගේ ජීවිතවලට එක් කරගන්නට මේ පුංචි අනුශාසනාව ඔබ හැමදෙනාටම එකසේ හේතු වාසනා වේවා කියලා ආශිංසනය කරනවා හැමදෙනාටම සම්මා සම්බුදු සරණයි සදැහැති පින්නතුනේ අද දවසේ මේ උතුම් ධර්මදේශනාව සඳහා සදැහැති දායකත්වය දරාගෙන කටයුතු කරන්නේ දිවුලපිටිය තම්මිට හුණුමුල්ල පදිංචි විශ්‍රාමික පාඨශාලාචාර්ණී බී.ඒ. චන්ද්‍රා සීමති මහත්මිය දනුල්ල දර්ශන අබේසිංහ තුසිත චමින්ද කුමාර අබේසිංහ හසිත සම්පත් අබේසිංහ
යන පුතුන් තිදෙනා සහ සුනේත්‍රා දමයන්ති මහේෂා කරුණාරත්න උෂානි පෙරුම්බුලි යන ලේලිවරුන් විසින් මේ පින්වත් හැමදෙනාම විශ්වයේ යම් වූ වචනයක් බොහෝ දෙව් මිනිසුන්ගේ හිත් නිවුවා නම් බුද්ධ වචනය සත්‍ය වචනයක්. ඒ සත්‍ය වචනය තුන් කාලයේ පුරාවටම ශ්‍රවණය කළ සෑම සිතකම සියලු අසහනය සියලු පීඩනය දුරු කරන්නට සමත්කම් දක්වුවා වගේ අද දවසේ සියලු ලෝක සත්වයන්ගේ සියලු රාග ගිනි, ද්වේෂ ගිනි, මෝහ ගිනි නිවන්නට සමත් අසිරිමත් ධම්බන පදයක් මේ විශ්වයට මුදා හරින්නට සබා දහමට මුසු කරන්නට සියලු සත්ව ස්වභාවයන් සබා දහමට ඒකාත්මීය කරන්නට ඒ දායකත්වයේ ධර්මින් ඔබ යම් කිසි කැපකිරීමක් කළා නම් ඒ කැපකිරීමේ ප්‍රතිඵලයක් විදියට සබා දහමේ මහා ආශ්චර්යවත් විශ්වකර්මයන් හැම මොහොතකම ඔබ බොහොම කැමැත්තෙන් සෙනෙහසින් සබා දහමට ඒකාත්මික කරගන්නට සූදානම් වේවි. ධර්ම දානයේ තියෙන අසිරිය ඒකයි. සබා දහම විශ්ව ධර්මයන් හැම මොහොතකම ඒ අසිරිය අසිරිමත් බව ලොවට තිරණ කරන එවැනි පින්වන්ත උතුමන් Tamanගේ සහව්‍යතාවයට එක් කරගන්නට බොහොම ප්‍රිය කරනවා. ඒ නිසා විශේෂයෙන් බී.ඒ. චන්ද්‍රා සීමති පිනති උපාසිකා මෑණියන් Tamanගේ දරුවන් ලේලිවරුන් සමග සිදු කළ මේ උතුම් පින්කමෙන් ජනිත වෙච්ච සෑම ශක්තියක්ම විශේෂයෙන් මේ මොහොතේදී ආශිර්වාද කරන්ට බලාපොරොත්තු වෙන නම් සඳහන් කළ පින්නතුන් ඇතුළුව පුනාල් වත්සුක අබේසිංහ, සෙසඳු රන්දුල් අබේසිංහ, තෙනුජ දම්සන අබේසිංහ, සනුකි සවින්දයා අබේසිංහ, රයාන් සස්විඳු අබේසිංහ යන මුණුබුරු මිරිපිරියන්ට සියලු බාධක ජයගෙන Tamanගේ අධ්‍යාපන කටයුතු සිදු කරගෙන යහපත් පින්වන්ත දරුවන් විදිහට සබාදහමට රටට දැයට යහපත් පින්වන්ත දරුවන් බවට ගොඩනැගෙන්න ශක්තිය ලැබෙන්න කියලා තිසරණේ ආශිර්වාදය ලබා දෙන්න. ඒ වගේම ගෞරවනීය ස්වාමින් වහන්සේලාටත් ඒ වගේම ධර්ම දේශනාව ශ්‍රවණය කරන පින්නතුන්ටත් ඒ වගේම මේ විශේෂ මේ වසංගත කාලේ මිනිස් ජීවිත ආරක්ෂා කරගන්නට දිවි හිමියෙන් කැප කරන සියලුම සුවවිරුවන්ටත් මේ මොහොතේදී ධෛර්ය සම්පන්න භාවයේ දීර්ඝායුෂ වෙනුවෙන් ආශිර්වාද කරනවා. ඒ ආශිර්වාදය දායකත්වයේ දරන සියලු පින්නතුන්ටත් ඒ සඳහන් කළ පින්නතුන්ටත් එකසේ හේතු වීම තුලින් ලෞකික වශයෙන් සුවපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ඒ සුවපත් භාවයේ ශක්තියක් කරගෙන සම්බුද්ධ ශාසනයේ පළනෙලාගෙන උතුම් වූ සත්‍ය අවබෝධයට, ධර්ම අවබෝධයට පාරමිතාවක් කරගනිත්වා කියලා ආශිර්වාද කරනවා. ඒ වගේ මේ පින්නතුන් බලාපොරොත්තු වෙනවා සුගතපාල අබේසිංහ මහත්මයා ආදරණීය ස්වාමි පුරුෂයාණන් පියාණන් පරලෝසපත් වෙලා දෙසැම්බර් 28 වන දිනට වසර 5ක් පිරීම නිමිත්තෙන් එතුමාට මේ උතුම් ශක්තිය දන් දෙන්න මිය පරලොව ගිය අය වෙනුවෙන් අපට අතින් අතට යමක් දෙන්න බැරි වුණත් මේ විදියට චිත්ත ශක්තියක් පරිත්‍යාග කළා. ඒ තුලින් ජනිත වෙච්ච සෑම ශක්තියක්ම එතුමාණන්ගේ සාංශාරික වශයෙන් යම් වූ සසර ස්වභාවයක් තුල යම් දුකක් තුල පවතිනවා නම් ඒ දුක් ස්වභාවයෙන් අත්මිදෙන්නට එයින් නිවි සනසෙන්න අවශ්‍ය කරන උපකාරයක් බවට අපි කර්මඵල විදිහට යම් වූ දේශනාවක් පවතිනවා. ඒ දේශනාව තුල සඳහන් කරන විදිහට ඒ සසර ස්වභාවය තුල පුණ්‍යානුමෝදනාවෙන් ඒ යම් වූ අසීරුවකින් අසහසුවකින් ගොඩනැගිලා ඒ තුල සැනසීම සහනය උදා කර ගන්නටත් නිවනින් සැනසෙන්නටත්
මේ සියලු ශක්තිය එකසේ ඒ පින්වත් ස්වාමි පුත්‍රයාණන් ඇතුළුව පියාණන් ඇතුළුව සහලේ પરම්පරාගතව මිය පරලොව ගිය සියලු සහලේ ඥාතීන්ට එකසේ හේතු වාසනා වේවා නිවනින් සැනසේවා කියලා හිතාගෙන හැමදෙනාම සාදු නාදයක් පවත්වන්න. සියලු පින්වන්ත දෙවියෝ මේ පින් අනුමෝදන් වේවා නිවනින් සැනසේවා කියලා හිතාගෙන දෙවියන්ටත් පුණ්‍ය අනුමෝදනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං චිරන් රක්칸තු දේශනං චිරන් රක්칸තු ත්වං සදාති. දස බල බුදුන් නම් සෙල් මුදුනතින් මතු නිවන් නම් මහා සමුදුර කෙළවර කොට ඇති දසතින් අරියටඟි මග සිහිලින් සිහිල් වූ නිති සුවදෙන ජිනවදන් ගඟ බෝකල් ගලාවා සව් සතන් සනහා. සාදු සාදු. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි. දේශක්ඛයෝ නිපාතං. මේ උතුම් වූ ධර්මදේශනය ප්‍රඥා නාලිකාව තුළින් විකාශය කිරීමට ප්‍රචාරය කිරීමට ධර්ම දානය සිදු කිරීම සඳහා දිවුලපිටිය තම්මිට හුණුමුල්ලේ පදිංචි විශ්‍රාමික පාඨශාලාචාරිණී බී.ඒ. චන්ද්‍රා ශ්‍රීමති මහත්මිය, දනුල දර්ශන අබේසිංහ, තුසිත චමින්ද කුමාර අබේසිංහ, හසිත සම්පත් අබේසිංහ යන පුතුන් තිදෙනා සහ සුනේත්‍රා දමයන්ති, මහේෂා කරුණාරත්න, උෂානි පෙරුම්බුලි යන ලේලිවරුන් විසින් මෙම උතුම් වූ ධර්මදේශනයේ සදැහැති දායකත්වය දරා තිබෙනවා. උතුම් වූ ධර්ම දානයන්ගෙන් ජනිත වන්නා වූ මහා පුණ්‍ය ශක්තියෙන් ලංකා ගමනාගමන මණ්ඩලයේ විශ්‍රාමික ඩිපෝ අධිකාරී සුගතපාල අබේසිංහ මහතා, දයාබර ස්වාමි පුරුෂයා, පියාණන් පරලොව සැපත්ව 2021 වර්ෂයේ දෙසැම්බර් මාස 28 වන දිනට වසර 5ක් පිරීම නිමිත්තෙන් එතුමාට පින් අනුමෝදන් කිරීම මෙම ධර්මදේශනයේ මූලික අරමුණ වෙනවා. ධර්මදේශනාමය කුසලයේ අනුමෝදන්ව එතුමාගේ සසර ගමන සුවපත් වේවා. ඉක්මන් භවයකදීම සසර ගමන කෙලවර වී අමා මහ නිවනින් සැනසේවා. එසේම බී.ඒ. සියදොරිස් අප්පුහාමි, ඩී.ඒ. රාජපක්ෂ හාමිනේ, එච්.ටී.පී. අබේසිංහ, ඒ.එම්. මැණික් හාමි යන පරලෝසපත් වූ දෙපාර්ශවයේහි දෙමාපිය සහෝදර සහෝදරයන් ඇතුළු සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට ධර්ම දානමය පින්කමෙන් ජනිත වන්නා වූ පුණ්‍ය ශක්තිය අනුමෝදන් වෙත්වා. උතුම් නිර්වාණ අවබෝධය පිණිස මහෝපකාරී වෙත්වා. පුනාල් වත්සුක අබේසිංහ, පෙසඳු රන්දුල් අබේසිංහ, තෙනුජ දම්සන අබේසිංහ, සනුකි සවින්දයා අබේසිංහ, රයාන් සස්විදු අබේසිංහ යන මුණුබුරු මිනිබිරියන්ට සියලු බාධක ජයගෙන නිසි අධ්‍යාපනය ලබා රටට දයට යහපත්ව ගුණධර්මයෙන් පෝෂණය වන්නට මෙම කුසලය හේතු වාසනා වේවා. ගෞරවනීය දේශකයන්න් වහන්සේට සසුන් කිත සුරකින්න මහා සංඝරුවනටද වහවහ ධර්මාවබෝධය ලැබේවා. ධර්ම ශ්‍රවණය කළ සියලුම දෙනා දහමට නිමුරුව මගඵල පිළිවෙතින් නිවන් පසක් කර ගැනීමට හැකි වේවා. එසේම මිනිස් ජීවිත බේරා ගැනීම සඳහා මෙහෙවරක නිරත වන සෞඛ්‍ය සේවයේ සියලු දෙනාට රට සුරකින්න රණවිරුවන්ටත් අභියෝග ජයගෙන සේවය කරන්නට ශක්තිය, ධෛර්යය හා දීර්ඝායුෂ ලබන්නට මෙම පුණ්‍ය ශක්තිය හේතු වාසනා වේවා කියා බලාපොරොත්තු වෙනවා. එසේම වේවා කියා ආශිර්වාද කරනවා.